සංසදයක් නවවැනි පාර්ලිමේන්තුව සඳහා ස්ථාපනය කිරීම සඳහා වූ රැස්වීමක් 2023 අගෝස්තු මාස 9 වෙනි දින 9 වෙනි බදාදා එනම් අද දින පස්වරු 3ට කාරක සභා කාමර අංක 8 දී පැවැත්වීමේ නියමිත බව දන්වන අතර ඒ සඳහා සහභාගී වන ලෙස සියලුම පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ට කාරුණිකව ආරාධනා කරනු ලැබේ. ජනාධිපතිතුමාගේ ප්‍රකාශය. ගරු කතානායකතුමනි, ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට ගෙන එන ලද 13 වෙනි සංශෝධනය මගින් පළාත් සභා ක්‍රමය මෙරට හඳුන්වා දුන්නේ 1987 අවුරුද්දේ. දැන් අවුරුදු 37ක් තිස්සේ පළාත් සභා ක්‍රමය අපේ රටේ ක්‍රියාත්මක වෙනවා. හැබැයි 13 වෙනි සංශෝධනයේ ක්‍රියාත්මක කරන ආකාරය පිළිබඳ ගැටලු ගණනාවක් තියෙනවා. ඒ වගේම පළාත් සභා පිළිබඳවත් ගැටලු ගණනාවක් තියෙනවා. රටක් හැටියට ඉදිරියට යන්න නම් අපි මේ ගැටලු निराකරණය කරගත යුතුයි. අපේ රටේ අභිවෘද්ධියට සහ අනාගතයට ගැලපෙන ආකාරයකට 13 වෙනි සංශෝධනයේ ක්‍රියාත්මක කළ යුතුයි. ඒත් එසේ කළ හැක්කේ මේ පාර්ලිමේන්තුවේ ඉන්න අපි හැමෝම විවෘතව සහ මැදිහත් සිතින් යුතුව ගැඹුරු සාකච්ඡාවකින් පසුව එකඟත්වයකට පැමිණියොත් විතරයි. අන්න ඒ නිසා තමයි පසුගියදා අප සර්වපාක්ෂික සමුළුවක් සංවිධානය කරේ. දේශපාලන පක්ෂ ගණනාවක නියෝජිතයන් ඒ සමුළුවට සහභාගී වුණා. ඒ සියලු දෙනාටම මම ස්තුතිවන්ත වෙනවා. එම සමුළුවේදී බලය විමධ්‍යගත කිරීම පිළිබඳ පූර්ණ එකඟතාවයට පැමිණීමට අපට පුළුවන් කමක් ලැබුණේ නැහැ. බලය විමධ්‍යගත කිරීමේ නිශ්චිත ජාතික වැඩපිළිවෙලක් පිළිබඳ විවෘත අදහස් එහිදී ඉදිරිපත් කරුණේ නැහැ. සමහර දේශපාලන පක්ෂ අදහස් ඉදිරිපත් කිරීමට අධිමදි කරන බව හා වැඩි කැමැත්තක් නොදක්වන බව පැහැදිලි වුණා. සමුළුවට සහභාගී වූ සමහර දේශපාලන පක්ෂ ඊට සහභාගී වුණේ අවිශ්වාසයේ හිතේ තියාගෙන. අතීතයේ පැවති යම් යම් සර්වපාක්ෂික සමුළු පිළිබඳ ඔවුන් ලබා ඇති අත්දැකීම් ඊට හේතු වන්නට ඇති. අපි දැන්වත් මේ තත්ත්වය වෙනස් කරමු. විපක්ෂයේ කාර්යභාර ආණ්ඩුවේ සියලු කාර්යයන්ට විපක්ෂ වීමයි හිතන සම්ප්‍රදායක් ඉවත් වෙමු. ආණ්ඩුවේ කාර්යභාරය විපක්ෂයේ අදහස් සැලකිල්ලට නොගෙන ක්‍රියා කිරීම යන පිළිවෙතිනුයි ඈත් වෙමු. අප සියලු දෙනාම විශ්වාසයෙන් සහ වගකීමෙන් යුතුව ක්‍රියා කරමු. අපේ රට ඉදිරියට ගෙන යා හැකි වන්නේ අප සියලු දෙනාම එකට එක්ව අලුත් මාවතක ඉදිරියට ගමන් කළොත් පමණයි. ඒ අලුත් සම්ප්‍රදාය බිහි කරන්නට අපි වෙහෙසෙමු. මම හැම විටම අවධානය කරන කරුණක් යලිත් මෙහිදී මතු කර පෙන්වන්නට කැමැතියි. අතීතයේ පාරමින් ඉන්නේ නැතුව අපි අනාගතය ගැන හිතමු. ඔබටත් මටත් කටුක අතීත අත්දැකීම් තියෙනවා. ඒක ඇත්ත. නමුත් ඒවා ගැන වාද විවාද නොකර අපි අනාගතය ගැන සාකච්ඡා කරමු. රටේ අනාගතය ගැන සිතා අවංක චේතනාවෙන් පෙරදැරිව එකට එකතු වී පොදු තීරණයකට එළවෙමු. 13 වෙනි සංශෝධනය හරහා පළාත් සභා ක්‍රියාත්මක කිරීමේදී පසුගිය අවුරුදු 36 පුරා අපි සාර්ථක වුණාද? අසාර්ථක වුණාද? එසේ සාර්ථක වෙන්න අසාර්ථක වෙන්න හේතු මොනවාද? අපි මේ ගැන කතා බහ කරමු. සාකච්ඡා කරමු. ගැඹුරින් විමසා බලමු. ලෝකයේ නව ප්‍රවණතාවයන් ගැන අධ්‍යයනය කරමු. අපේ කලාපයේ ඉන්දියාව හා චීනය වගේම බටහිරෝක ඇමරිකා එක්සත් ජනපදය කැනඩා වැනි විශාල රටවල් බලය විමධ්‍ය කර තියෙනවා. ඒ වගේම එක්සත් රාජධානිය නෙදර්ලන්තය ජපානය වැනි කුඩා රටවල් බලය විමධ්‍යගත කර තියෙනවා. මම චීනයෙන් එක් උදාහරණයක් ගෙන පෙන්වන්නම්. චීනයේ සුළුතර ජනවර්ග ඉන්නේ මුළු ජනතාවෙන්ම 9% අඩුවෙන්. නමුත් කලාප කෝරළ මහනගර ආදී පාලන ව්‍යුහයන් ගණනාවක් තුල මේ සුළු ජනවර්ගයට ස්වයංත පාලන බලතල ඔවුන් ලබා දී තිබෙනවා. මේ වගේ ලෝකයේ විවිධ රටවල් ජාතික ප්‍රතිපත්තියක් යටතේ බලය විමධ්‍යගත කර ගැනීම සාර්ථක කරගත් අවස්ථා ගැන අපි සොයා බලමු. ඒ රටවලින් පාඩම් ඉගෙන ගනිමු. ඒ සියල්ලම සලකා බලා අප රටට වඩාත් ගැළපෙන ක්‍රමය හදාගමු. ගරු කතානායකතුමනි, අපි අවුරුද්දකට පළාත් සභාව වෙනුවෙන් රුපියල් බිලියන 550ක් පමණ වැය කරනවා. That is half a trillion rupees. මේ මුදල් වලට සාධාරණයක් පළාත් සභාව වලින් ඉටු වෙනවද? මේ මුදල් ජනතා යහපත වෙනුවෙන් යෙදවිය තියනවද? අපේ අවධානය යොමු කළ යුතු එක් කාරණයක්.
ඒ කියන්නේ හැම පුද්ගලයෙක් වෙනුවෙන්ම අවුරුද්දකට රුපියල් 22000ක් අපි වියදම් කරනවා. මේ හැම දරුවෙක් වෙනුවෙන් ශිෂ්‍යයෙක් වෙනුවෙන් ඒ අයට වියදම් කරන්න තියෙන රුපියල් 22000ක් පළාත් සභාව වෙනුවට. 4 දෙනෙක්ගේ පවුලක් නම් රුපියල් 88000යි. ඒකෙන් අපිට ප්‍රතිලාභ ලැබෙනවද? එච්චරයි මං අහන්නේ. ඒ ගැන හිතන්න. අපිට පළාත් සභා ඇත්ත වශයෙන්ම අහෝසි කරන්න බෑ. දැන් ප්‍රතිඥා දීලා ඉවර රටවල් ගණනාවකට මේක ක්‍රියාත්මක කරනවා කියලා විවිධ ආණ්ඩු. එහෙනම් මොකක්ද දැන් කරන්නේ? අපි මේක හරියට ක්‍රියා කරගත්තොත් මම බලන්නේ අපිට රුපියල් බිලියන 50ක්වත් ඉස්සෙල්ලා මේකෙන් බේර ගන්න පුළුවන්ද කියලා අනික් වැඩවලට. ඊට වඩා කරන්න පුළුවන් මට ප්‍රශ්නයක් නැහැ. පළාත් සභාව සහ මධ්‍යම රජයත් පළාත් පාලන ආයතන අතර බලය සහ බලතල වෙන්වෙන්ව පැහැදිලි කර දී නැහැ. ඒ නිසාම පළාත් සභාව සහ මධ්‍ය රජය අතර විෂයන් අතර ගැළපීමක් නැහැ. වැඩ කටයුතු කරද්දී එකිනෙක හැප්පෙනවා. එකම වැඩේ දෙතැනකින් සිද්ධ වෙනවා. වැඩ කටයුතු ප්‍රමාද වෙනවා. ජනතාවගේ ගැටලු ලිහනවා වෙනුවට වැඩි වෙනවා. මෙන්න මේ වගේ හේතු නිසා පළාත් සභා සුදු අලියක ලෙස හඳුන්වන්න පිරිසක්ද අපේ රටේ ඉන්නවා. හැබැයි ඒ සියලු අඩුපාඩු සහ දුර්වලතා මැද ශ්‍රී ලංකාවේ දේශපාලන මග කෙරෙහි තීරණාත්මක බලපෑමක් ඇති කළ ආයතන පද්ධතියක් ලෙස පළාත් සභා හඳුන්වන්න පුළුවන්. පළාත් සභා දක්ෂ දේශපාලන නායකයන් බිහි කිරීමේ තවානක් මෙන්ම විධායකට සහ පාර්ලිමේන්තුවට අවතීර්ණ වීමේ ප්‍රවේශ මාර්ගයක් වී තිබෙනවා. පළාත් සභා මන්ත්‍රී ධුරයෙන් දේශපාලන ගමන් මග ඇරඹූ විවිධ පුද්ගලයන් රටේ විධායක ජනාධිපති ධුරයට, අගමැති ධුරයට, කැබිනට් මණ්ඩලයට වෙනත් වගකිය යුතු තනතුරු වලට පත් වූ අවස්ථා ගණනාවක් අතීතයෙන් අපට සොයා ගන්න පුළුවන්. අද මේ සභාවේ වාඩි වී සිටින මැති ඇමතිවරුන් අතර සැලකිය යුතු පිරිසක් පළාත් සභාවල මන්ත්‍රී ධුරයේ සිට මහ ඇමති ධුරය දක්වා විවිධ තනතුරු දරා ඇත. පළාත් සභා හඳුන්වා දෙන අවස්ථාවේ යයිමම් දේශපාලන පක්ෂයට විරුද්ධ වුණා. සමහර පක්ෂ ප්‍රජාතන්ත්‍රවාදී විරුද්ධත්වය ප්‍රකාශ කර අතර තවත් අය ප්‍රජාතන්ත්‍ර විරෝධී ලෙස ඊට විරුද්ධ වුණා. ජීවිත ගණනාවක් අහිමි වුණා. රටේ දේපල හා ජාතික සම්පත් ගිනිබත් වුණා. ඒ අතීතය ඒ දැන් පාර්ලිමේන්තුවේ නියෝජනය කරන කිසිදු දේශපාලන පක්ෂයක් පළාත් සභා අහුසි කළ යුතුයයි කියන්නේ නැහැ. ඒ සියලු පක්ෂවල නියෝජිතයන් පළාත් සභා නියෝජනය කර තිබෙනවා. මෙහි තවත් කරුණක් පිළිබඳ අපි අවධානය යොමු කළ යුතු වෙනවා. පළාත් සභා බලය බෙදීම 13 වෙනි ව්‍යවස්ථා සංශෝධනය මේ රටේ උත්තරීත නීතියයි. එය නොසලකා ඉන්නට අපට හැකියාවක් නැහැ. එය ක්‍රියාත්මක කිරීමට විධායකයත් ව්‍යවස්ථාදායකවත් බැඳී සිටිනවා. ගරු කතානායකතුමනි, 13 වෙනි සංශෝධනය සහ බලය බෙදීම ගැන මගේ යෝජනා හා ඉදිරි ක්‍රියාමාර්ග දැන් මේ සභාවට මම ඉදිරිපත් කරනවා. ඒ යෝජනාවන් පිළිබඳව ගැඹුරින් විමසා බලන්න. ඔබ ඔබේ අදහස් ඉදිරිපත් කරන්න. ඒ සියලු අදහස් සැලකිල්ලටගෙන පළාත් සභාවල කාර්යභාරයන් හා ඒවේ අනාගතය පිළිබඳ අවසන් තීරයට එළඹීමේ වගකීම සම්පූර්ණයෙන්ම මෙම ගරු සභාවට සතු වෙනවා. මගේ පක්ෂයට තියෙන මන්ත්‍රී 3 දෙනෙක්. ඉතින් ඉතුරු 225 සහයෝගයත් වමනයි මේක සම්මත කරගන්න. ගරු කතානායකතුමනි, දියුණු ප්‍රජාතන්ත්‍රවාදී පාලනය ක්‍රමයන්හි නව ප්‍රවණතාව කුමක්ද? කේන්ද්‍රීය පාලනයක් වෙනුවට විමධ්‍යගත පාලනයක් බිහි කිරීම. ඒ හරහා දේශපාලන ආර්ථික සමාජීය හා සංස්කෘතික කටයුතු මහ ජනතාවට සමීප වන ලෙස බලය විමධ්‍යගත කිරීම. ඒ සඳහා ලොව විවිධ රටවල් විවිධ ක්‍රම භාවිතා කර තියෙනවා. විමධ්‍යගත කිරීම ඍජු ප්‍රජාතන්ත්‍රවාදයේ ඩිරෙක්ට් ඩෙමොක්‍රසි වෙත ලංවීම සඳහා මාර්ගයක් ලෙස සැලකනවා. සියලු ජනතාව එක් රැස් වී තීරණ ගන්නා ඍජු ප්‍රජාතන්ත්‍රවාදයක් වෙත යෑමට කිසිම පාලන ක්‍රමයකට හැකියාවක් නැහැ. නමුත් දේශපාලන ආර්ථික හා සමාජ ක්‍රියාවලියේ ජනතා සහභාගීත්වය සහ අභිමතිය ප්‍රකාශ වෙන ආකාරයෙන් ආයතන ව්‍යුහයක් ගොඩනැගීමට හැකියාවක් තියෙනවා. පළාත් සභා ක්‍රමය ජනතාව වෙත බලය රැගෙන යන්නේ එක් ව්‍යුහයක්. ඊට අමතරව ජනතාව වෙත බලය රැගෙන යාමේ තවත් ක්‍රමවේදයක් කීපයක් අප මෑතකදී ආරම්භ කළා. ආංශික කාරක සභා ශක්තිමත් කොට ඒ සඳහා තරුණ ප්‍රජාව සහභාගී කරවීමට කටයුතු කළේ ඒ අරමුණ අනුවයි. ඒ වගේම බිම් මට්ටමේ ජනතාව පාලන කටයුතු සහභාගී කරවා ගැනීම අරමුණු කරගෙන ජන සභා ස්ථාපිත කිරීම සඳහා
දැන් අප කටයුතු කරමින් සිටිනවා. ජනසභා ලේකම් කාර්යාලය අප ආරම්භ කරා. නියැදි ජනසභා පිහිටුවීමෙන් පසු ජනසභා පනත ගෙනීමට අප පියවර ගන්නවා. මෙවැනි පසුබිමක් අප කළ යුත්තේ පළාත් සභාව ඔස්සේ වැඩි වැඩියෙන් ජනතාව වෙත බලය ලබා දීමේ ක්‍රමවේදය සහ සැලසුම් සකස් කිරීම බව මගේ අදහසයි. ජාතික එකමුතුව ආරක්ෂා කිරීමේ ආයතනයක් ලෙසත් පළාත් සභා යොදා ගැනීමට අපිට හැකි වෙන්නේ එවිටයි. කරු කතානායකතුමනි, පසුගිය කාලය පුරා පළාත් සභා සහ අනාගතය පිළිබඳව ගැඹුරින් සලකා බැලුණු ලේඛන කීපයක් පාර්ලිමේන්තු ආශ්‍රිතව විවිධ කමිටු මගින් නිකුත් කරා. මගේ සභාපතියෙන් පැවති ශ්‍රී ලංකා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා මණ්ඩලයේ මෙහෙයුම් කමිටිය 2017 සැප්තැම්බර් 21 වෙනි දින නිකුත් කළ අතුරු වාර්තාවින් එකක්. එම අතුරු වාර්තාව මගින් ලබා දුන් නිර්දේශයන්ට පාර්ලිමේන්තුව නියෝජනය කළ හැම පක්ෂයක්ම එකඟ වුණා. එම අතුරු වාර්තාව මගින් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 3, 4 සහ 5 වෙනි වගන්ති සංශෝධනය පිළිබඳ නිර්දේශ ලබා දී තියෙනවා. එසේම පහත දැක්වෙන කරුණු ක්‍රියාත්මක කළ යුතු බව ඒ වාර්තාවේ සඳහන් වෙනවා. එකක්, පළාත් ලයිස්තුවේ අඩංගු කරුණු සම්බන්ධයෙන් ජාතික ප්‍රතිපත්ති සැකසීමේදී පළාත් සභාවෙහි සහභාගීත්වය ලබා ගැනීම. In formulating national policy on matters contained in the provincial list, the central government shall adopt a participatory process with the provincial council. පළාත් ලයිස්තුවේ ඇති විෂයන් දෙක සම්බන්ධ ජාතික ප්‍රතිපත්ති සකස් කිරීම මගින් මධ්‍යම රජයට විමධ්‍යගත බලතල පවරා ගැනීමත් හෝ පළාත් සභාව මගින් ක්‍රියාත්මක කිරීමට ඇති විධායක හා පරිපාලන බලතලවලට කිසිදු බලපෑමක් හෝ සිදු නොවීම. Formulation of national policy on a provincial list matter would not have the effect of the centre taking over executive or administrative powers with regard to the implementation of the said devolved power. 3. එහි විමධ්‍යගත විෂය ක්‍රියාත්මක කිරීමේ විධායක හා පරිපාලන බලතල පළාත් සභාව වෙත රැඳීම. The province will retain the executive or administrative powers, implementation powers with regard to the said devolved power. ඉහත සඳහන් යෝජනා 3 මම ව්‍යවස්ථා සංශෝධනයක් ලෙස පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරනවා. එන ඔබට බාර දෙනවා ඒ වැඩ කටයුතු ඊට පස්සේ ඉදිරියට ගෙනියන්න. ගරු කතානායකතුමනි, එම අතුරු වාර්තාව පිළිබඳ අදහස් දක්වමින් ශ්‍රී ලංකා නිදහස් පක්ෂය, ජනතා විමුක්ති පෙරමුණ, ද්‍රවිඩ එක්සත් විමුක්ති පෙරමුණ, ජාතික හේල උරුමය, ඒකාබද්ධ විපක්ෂය, සමස්ත ලංකා මුස්ලිම් කොංග්‍රේසය, සමස්ත ලංකා ජනතා කොංග්‍රේසය, ඊළාම් ජනතා ප්‍රජාතන්ත්‍රවාදී පක්ෂ, ශ්‍රී ලංකා මුස්ලිම් කොංග්‍රේසය, දෙමළ ප්‍රගතිශීලී සන්ධානය යන පක්ෂ සහ පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් වන ඩග්ලස් දේවානන්ද මහතා සහ ජනාධිපති නීතිඥ ආචාර්ය ජයම්පති වික්‍රමරත්න මහතා ලේඛන ඉදිරිපත් කරා. ඒ පිළිබඳ අපි අවධානය යොමු කළ යුතුයි. පාර්ලිමේන්තුව සහ පළාත් සභා අතර සම්බන්ධතා පිළිබඳ සොයා බැලීම සඳහා පත් කරන ලද කමිටුවේ වාර්තාවත් මධ්‍යම පර්යන්ත සම්බන්ධතා පිළිබඳ කාරක සභාවේ වාර්තාවත් අපේ සැලකිල්ලට බඳුන් කළ යුතු වෙනවා. මේ ලේඛන සියල්ලම මගින් පළාත් සභා ක්‍රමයේ අපේ පාලන ක්‍රමයෙන් ඉවත් කළ නොහැකි ආයතනික ව්‍යුහයක් ලෙස පිළිගෙන තියෙනවා. ජනවාර්ගික අර්බුදයට විසඳුමක් ලෙස හෝ විමධ්‍යගත කිරීමේ ඒකයක් ලෙස හෝ පළාත් සභා පිළි නොගන්නා ජනතා විමුක්ති පෙරමුණ සහ ජාතික හෙළුමය පවා පළාත් සභා ක්‍රමයේ සංශෝධනය විය යුතු කරුණු මෙන්ම සංශෝධන නොයුතු කරුණුද ඇති බව පිළිගෙන තියෙනවා. මේ සියල්ල ඔස්සේ යලි යලිත් තහවුරු වන්නේ පළාත් සභාව ශ්‍රී ලංකාවේ ආණ්ඩු ක්‍රමයෙන් හෝ දේශපාලනයෙන් ඉවත් කළ නොහැකි ස්ථාවර සාධකයක් බවට පත්වී ඇති බවයි. ගරු කතානායකතුමනි, සියලු දෙනාටම එකඟ විය හැකි විසඳුමකට අප එළඹීමට හැකියාව ලැබේ නම් ජාතික අනන්‍යතාවය ආරක්ෂා කරගෙන එකම ජාතියක් ලෙස නැගී සිටීමටත් රටේ බලය මහජනතාව වෙත ලංවන ආකාරයට විමධ්‍යගත කිරීමත් අපට අවස්ථා සැලසෙනවා. පළාත් සභා ස්ථාපනය කළේ උතුරු නැගෙනහිර පළාත් වලට පමණක් නෙවෙයි. ඒවා පළාත් 9ටම අදාළ වෙනවා. පළාත් සභා නිසිමඟකට යොමු කිරීම මගින් අතකින් ජාතික එකමුතුභාවය ආරක්ෂා වෙනවා. අනික් අතින් වඩාත් කාර්යක්ෂම වැඩි සේවාවන් සැලසෙන ආයතන පද්ධතියක් ලෙස තහවුරු කළ හැකි වෙනවා. එමගින් බලය පොදු ජනතාවට ආසන්න වන ආකාරයෙන් විමධ්‍යගත කිරීම සඳහා අවස්ථා සැලසෙනවා. ඒ නිසා පළාත් සභා ක්‍රමය මහජනතාවට යෝග්‍ය වන, මහජනතාවගේ අවශ්‍යතා ඉටු කරන, රටේ සංවර්ධනය සඳහා දායක වන ආයතනයක් ලෙස සංවර්ධනය කිරීම අපේ මූලික අරමුණක් විය යුතුයි.
මේ සඳහා අවශ්‍ය පසුබිම් සැකසීම උදෙසා පාර්ලිමේන්තුවට පනත් කෙටුම්පත් ගණනාවක් ඉදිරිපත් කිරීමටත් නව ක්‍රියාමාර්ග ගණනාව ගැනීමත් මම යෝජනා කරනවා. එක ප්‍රාදේශීය ලේකම්වරුන්ගේ පත්කිරීම. දෙක අධ්‍යාපන සම්බන්ධ සේවාවන් ක්‍රියාත්මක කිරීමට පළාත් සභාවට බලය ලබා දීම. පළාත් සභා ලයිස්තුවේ 3 වන උපලේඛනයේ සඳහන් වන පාසල් අධ්‍යාපන පිළිබඳ වූ සියලු බලතල ක්‍රියාත්මක කිරීම. 3 වෘත්තීය තාක්ෂණ පුහුණු කටයුතු සම්බන්ධ සේවා වෙනුවෙන් පළාත් මණ්ඩල පිහිටවීම. 4 විශ්වවිද්‍යාල පිහිටවීම සඳහා පළාත් සභාවන්ට බලය ලබා දීම. 5 කෘෂි නවීකරණය සහ බිම් මට්ටමේ සියලු කෘෂි සේවාවන් සැපයීම සඳහා පළාත් සභාවන්ට බලය ලබා දීම. පළාත් සංචාරක ප්‍රවර්ධන මණ්ඩල පිහිටවීම. 7 ජාතික වැදගත්කමින් යුතු කර්මාන්ත සම්බන්ධයෙන් වන සීමාව රුපියල් මිලියන 4 සිට රුපියල් මිලියන 250 දක්වා ඉහළ දැමීමට කර්මාන්ත පනතට සංශෝධනය කිරීම. මේ පාර්ලිමේන්තුව එකඟ වන්නේ නම් මේ සීමාව රුපියල් මිලියන 500ක් දක්වා ඉහළ නැංවීමට උනත් අප සූදානම්. පළාත් සභාවන්ට බලය පවර ඇති කාර්යයන් සමහරක් තවමත් මධ්‍ය රජය යටතේ ක්‍රියාත්මක කෙරෙන බැවින් ඒ වරද නිවැරදි කිරීම. 13 වෙනි 9 ව්‍යවස්ථා සංශෝධනයට අනුකූලව දිස්ත්‍රික්ක සංවර්ධන සභා පිහිටවීම. ඒත් නීතියෙන් අපි කරන්ට ඉන්නේ. මධ්‍යම ආණ්ඩුවේ ජාතික ප්‍රතිපත්ති වලට අනුකූලව සෑම පළාත් සභාවකම 3 අවුරුදු සංවර්ධන සැලැස්මක් සකස් කිරීම. මධ්‍ය රජයේ සංවර්ධන වැඩසටහනද තම තමන්ගේ බල ප්‍රදේශයට අනුගත වෙන ආකාරයට මෙම සැලසුමට ඇතුළත් කළ යුතුයි. මේ 3 අවුරුදු සැලැස්මක් දිස්ත්‍රික්ක සංවර්ධන සභාව ඔස්සේ ක්‍රියාත්මක කිරීම සහ එය ක්‍රියාත්මක කිරීමේ වගකීම පළාත් සභාව වෙත පැවරීම. ඒ කාර්යයේදී ඒ දිස්ත්‍රික්ක නියෝජනය කරන පාර්ලිමේන්තු මන්ත්‍රීවරු, පළාත් සභා මන්ත්‍රීවරු හා පළාත් පාලන ආයතන වල සභාපතිවරු එකට එක්ව ක්‍රියා කළ හැකි නෛතික පරිසරයක් සකස් කිරීම. ගරු කතානායකතුමනි, දැනට ව්‍යවස්ථාවේ සඳහන් මධ්‍යම ආණ්ඩුවේ බලතල ලැයිස්තුව, පළාත් සභා බලතල ලැයිස්තුව සහ සමගාමී ලැයිස්තුව යලි අධ්‍යයනය කොට අවශ්‍ය සංශෝධන ඉදිරිපත් කිරීම සමහා අග්‍රාමාත්‍යතුමාගේ ප්‍රධානත්වයෙන් රැස්වීම් කැඳවීමට අප පියවර ගන්නවා. පාර්ලිමේන්තුවේ නියෝජ්‍ය කරන සියලු පක්ෂවල සහාය මිට ලබා ගන්නවා. 1987 අංක 44 දරන පළාත් සභා පනත මගින් පළාත් සභා අමාත්‍යවරයෙකු සතු වගකීම් මොනවාද? පළාත් අමාත්‍ය ලේකම්වරු සතු වගකීම් මොනවාද? අනෙක් නිලධාරීන් සතු වගකීම් මොනවාද යන්න නිශ්චිත ලෙස අර්ථ දක්වා නැහැ. ඒ නිසා යම් යම් වැරදි අවබෝධ, ගැටලු සහ අවුල් ඇති වෙනවා. ඒ නිසා ඔවුන් සතු බලතල නිශ්චිත කරන ආකාරයට පළාත් සභා පනත සංශෝධනය කළ යුතුයි. ගරු කතානායකතුමනි, පළාත් සභා සම්බන්ධ මේ නීති සංශෝධන කර ගැනීමෙන් හා නව නීති සම්මත කර ගැනීමෙන් පසුව පාර්ලිමේන්තුව එකඟත්වය ලබාගෙන පළාත් සභා ඡන්ද විමසීමේ පනත සංශෝධනය කිරීමටත් අප සූදානම්. දැනට මේ සම්බන්ධයෙන් යෝජනා 3ක් ඉදිරිපත් වී තිබෙනවා. දිස්ත්‍රික්ක සමානුපාතික ක්‍රමය යටතේ ඡන්ද පැවැත්වීම, පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ට පළාත් සභා සඳහා තරඟ කිරීමේ අයිතිය ලබා දීම, කාන්තා නියෝජනය 25ක් හෝ එයට වැඩි ප්‍රමාණයක් දක්වා ඉහළ නැංවීම. මේ පිළිබඳව සාකච්ඡා කර එකඟතාවය ලබාගෙන පළාත් සභා ඡන්දය පැවැත්වීමට අප පියවර ගන්නවා. පළාත් සභා ක්‍රියාත්මක වන තෙක් පළාත් ආණ්ඩුකාරවරුන්ට උපදෙස් ලබා දීමට උපදේශක සභාවක් පත් කිරීම පිළිබඳ අපේ අවධානය යොමු වී තිබෙනවා. උපදේශක සභාවේ සමාජිකයන් ලෙස පළාත් අධීක්ෂණ කමිටු සභාපති හෝ ප්‍රධානීන්, දිස්ත්‍රික්ක සංවර්ධන කමිටු සභාපතිවරු සහ පළාතේ දේශපාලන පක්ෂ නියෝජනය වන පරිදි පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් පත් කළ හැකියි. ඒ වගේම නීති සම්පාදනය සඳහා තවත් කොමිටුවක් පත් කළ යුතුයයි අප යෝජනා කරනවා. එමගින් සම්පාදනයක නීති කෙටුම්පත් සඳහා උපදේශක කමිටුවේ අනුමැතිය ලබා ගැනීමෙන් පසු නීතියක් බවට පත් කර ගැනීමට හැකියාව ලැබෙන. ඒක දැනට ව්‍යවස්ථාවේ ඒ වගන්ති තියෙනවා. ආණ්ඩුකාරයත් නම් කරන ලද පළාතේ මන්ත්‍රීවරයෙකුත් මෙම උපදේශක සභාවේ සභාපතිත්වය දැරිය යුතුයි. විධායක සම්බන්ධ කරුණු සාකච්ඡා කරන අවස්ථාවන්හිදී ආණ්ඩුකාරවරයා සභාපති ධුරය හොබන අතර ව්‍යවස්ථාදායක කරුණු සාකච්ඡා කරන අවස්ථාවේදී පාර්ලිමේන්තු මන්ත්‍රීවරයා සභාපති ධුරය දරනවා. දැනට පළාත් සභා අමාත්‍ය 45ක් ක්‍රියාත්මක වෙනවා. මේ අමාත්‍ය සඳහා අධීක්ෂණ කමිටු පත් කිරීමටත්
වෙනත් වගකීම් නොදරන පාර්ලිමේන්තු මන්ත්‍රීවරු ඒවායේ ප්‍රධානීන් ලෙස පත් කිරීමටත් අපට කළ හැකි. ඒක දෙපැත්තෙන්ම තෝරන්නට උවමන එක පක්ෂයකින් නෙමෙයි. ගරු කතානායකතුමනි, 13 වෙනි සංශෝධනයේ යටතේ පළාත් සභාව වෙත බලය පැවරීමේදී වඩාත් සංවේදී විෂයක් බවට පත්ව ඇත්තේ පොලිස් බලතල. ඒ නිසා මම යෝජනා කරන්නේ අප මුලින් අනෙක් බලතල පිළිබඳ එකගත්වයකට පැමිණීම වඩාත් ප්‍රායෝගික බවයි. අපි පියවරෙන් පියවර ඉදිරියට යමු. සංවේදී විෂයන් සඳහා මූලිකත්වය ලබා දුන්නොත් සමහර විට කිසිදු එකගත්වයකට එළඹෙන්න අපට අපහසු වෙයි. අපි අගින් පටන් ගන්නේ නැතුව මුලින් පටන් ගමු. ඒ නිසා අප මුලින්ම අනෙක් බලතල විමධ්‍යගත කිරීම ගැන කතා කර පොදු එකඟතාවයකට එළඹෙමු. එෙහිදී බලතල විමධ්‍යගත කිරීම සම්බන්ධයෙන් දකුණේ මහ ඇමතුරුන්ගේ වාර්තාව පදනම් කරගන්න අපට පුළුවන්. හැම ක්‍රියාවක්ම පොදු එකඟතාවය අනුව සිදු කරමු. රටේ අනාගතය වෙනුවෙන් එකට එක්ව පොදු තීරණ ගැනීමට මේ පාර්ලිමේන්තුවට ශක්තිය සහ බුද්ධිය ඇති බව පෙන්වා දෙමු. ගරු Honourable Speaker, this is my statement regarding what we are going to do on provincial councils. I also want to make a second statement regarding the steps we have taken to meet the concerns of the Tamil MPs of North and the East so that we could move towards reconciliation. Honourable Speaker, it's my sincere intention to progress without any political motivation, addressing the issues faced by the Tamil people in the North and East in order to secure much needed sustainable national reconciliation in the country. Reconciliation undoubtedly is an indispensable factor for Sri Lanka's own development. My recent meeting with Tamil parliamentarians representing the North and Eastern provinces was premised on this aspect. Subsequent to this meeting, I believe it's important to keep the members of this August House informed of the matters discussed, as it forms the basis of the proposed trajectory the government would seek to pursue in this regard. In this context, continued action on the relevant issues are ensued to contribute towards national reconciliation, which I will now seek to outline. Anti-terrorism bill, following the discussions of the suggested amendments to the bill, it to be presented to the Cabinet for approval. Subsequently, to appropriate, the bill will be, subsequent to that, the bill will be re-gazetted and any person can then petition the Supreme Court and the Supreme Court will have the last say as regards the provisions of the bill. Anti-corruption bill, I am pleased that the anti-corruption bill was passed in Parliament the last 2 months with amendments proposed by the Supreme Court in the determination and the other stakeholders, but without a vote, it has already been gazetted. Truth-seeking mechanism and the bill. The interim secretariat for the truth-seeking mechanism has been established and a director general has been appointed. In addition, 3 divisions have been established covering legal and policy, public relations and information technology. Applications have been sought for key staff positions for the operationalization of the secretariat, particularly for stakeholders, consultation, preparations of drafting guidelines and policies, until the formal mechanism could commence following relevant laws being enacted. Civil society stakeholder consultations, including the UN agencies, are continuing, and when exhausted, Cabinet approval will be sought and processed to become a legal framework. The Office for the National Unity and Reconciliation Bill, ONU. ONU draft law has been submitted to the Attorney General for the certification of constitutionality, which will subsequently be presented to Parliament. Additionally, the National Action Plan on Reconciliation drafted by ONU will be presented to the Cabinet in the near future. Office for Reparations, at present payments of monetary relief have been granted for 203 cases of missing persons from the Northeast conflict amounting to rupees 40 million as of July 2023. The process is continuing. Office of Missing Persons OMP, I reiterate the need to uphold justice for the people of the North and East. Of the 21,374 complaints received by the OMP, investigations into 3,462 cases have been completed at present. Investigations are progressing for the remaining complaints, and this process could get accelerated following the truth-seeking mechanism being fully operationalized. It would now be appropriate for those
seeking particulars of missing persons to submit detailed information to the interim secretariat. I tabled the document containing the relevant information as Annex 1. OMP has commenced tracking missing persons. Further action is being taken to expedite the data entering process in order for its completion within 3 months. The issuance of certificates of absence is being expedited. The OMP and the AG's department are working on a case handling policy and have drafted guidelines focusing on effective management of complaints to the previous Commission and the OMP. Endorsement for the guidelines will be sought from the Cabinet. Further, OMP with 10 new panels totaling 24 are expected to be in operation from August and has planned to have a resource team per district for referral services. Members of Parliament are free to take up relevant issues with the officers of Office of the Reparations and Missing Persons. The OMP has already outlined its time frame in relation to their scope of work. Granting presidential pardon to prisoners involved in LTT activities. Prisoners are under the 3 categories of demand prisoners, numbering 21. Prisoners imposed with death sentence, 3, and those imposed with other sentences, 22. It has been decided to consider only the last 2 categories of prisoners for being granted presidential pardon in terms of Article 34(1) of the Constitution. In this context, considering the recommendations of the Honourable Minister of Justice, Prison Affairs and Constitution Reform, presidential approval has been granted to remit the balance sentence and release 11 of the prisoners under the last category. Establishment of the National Land Commission. Steps are being taken to expedite the establishment of the National Land Commission and the National Land Utilization Policy. A draft National Land Commission Amendment Law has been prepared and is being further studied for formulating a policy pertaining to the alienation of state land. The Land Utilization Policy Act is also expected to be in place by September for the NLC to be guided in their functions. The composition of the NLC would be amended to include 9 representatives from the provinces and 12 government officials. Resolution on land matters. It may be recalled that an injunction order has been obtained from the Supreme Court in 2020 on the release of residual forest lands by a special committee. Subsequently, following discussions in May this year, the possibility of demarcating forests and wildlife conservation areas based on the 1985 land use maps were requested to be examined. Consequently, a cabinet memorandum on this issue was submitted and approval was obtained to enforce the release of such forest land by interministerial committee. The withdrawal of the original interim order is being processed. In the meantime, a database has been evolved for focusing on the said land use map, current land use patterns and the proposals of the divisional secretaries related to lands managed by the Forest Department in all districts of North and East. Maps containing information related to the districts have been made available for viewing by the members of Parliament in the relevant districts secretariats for a period of 2 months. I tabled the list of contact details of the relevant officials for this purpose. That is Annexure 2. The proposals presented at the divisional secretariat level are to be considered by the interministerial committee following the legal proceedings on the withdrawal of the original interim order. A committee chaired by the Secretary to the President will examine and facilitate matters relating to land. So issues could be taken up with that committee. A national plan for archaeology. The Department of Archaeology and the Central Cultural Fund have been informed that land demarcation excavation across the country should be done according to the national plan. The Director General of Archaeology has been instructed to prioritize and plan excavation work, identification of sites and the manner in which they should be executed. An action plan will be presented by the Archaeological Department for the activities related to identification of the areas to be conserved and no proper acquisition to take place. Roadmap for the issuance of all country passport for Sri Lankans living in rehabilitation camps in South India. The Department of Immigration and Immigration has received a list of 2,678 Sri Lankans living in South Indian rehabilitation camps
Of the aforesaid number, those with both Sri Lankan birth certificates and national ID cards can be issued all-country passports. The timelines for the issuance of said document span 2 to 4 weeks. A considered decision would be needed to taken with regard to issuance of all-country passports to those Sri Lankans living in rehabilitation camps in South India. Resettlement internally displaced persons in the North and East provinces. The Presidential Secretariat, Northern Province Coordinating Office has been established to assist the IDPs who have been affected due to the North and East conflict. As you are aware, people who were internally displaced in the North and East were accommodated in welfare centers or been living with their friends and relatives. After the restoration of normalcy, they have largely returned to their places of origin. Following the resettlement of majority of people with housing and livelihood support, its current status in the North and Eastern province is hereby tabled as Annex 3. Action continues to resettle IDP families in the Northern and Eastern provinces. Of the 5 districts in the Northern province, resettlement IDP remains only in Jaffna and Kilinochchi district. In Jaffna, there are 15 welfare centers with a total of 136 families and 2,175 families with friends and relations. There are no IDP families living in welfare centers in Kilinochchi. However, 182 families remain with their friends and relatives in the peninsula and 177 in Pachela division. In the Eastern province, IDPs are present only in Trincomalee and Ampara districts, and they live with friends and relatives, and there are no welfare camps in this province. Particular attention has to be given to resolving problems associated with displaced persons resettlement, which also requires releasing privately held lands for public use. I have tasked the officials to take immediate actions to settle these issues by devising effective mechanisms for their resolution. Lands to be released by Armed Forces Northern Province. Of the total land area in Jaffna amounting to approximately 250,283 acres, the occupation by the security forces and police in 2009 was 26,812 acres. Presently, 92% of the land occupied by the security forces and police in 2009 have been released from time to time. Accordingly, 22,990 acres, comprising 817 acres of state and 22,100 acres of private land have been released. The current extent of occupied land by the security forces and the police is 3,756 acres, of which 860 and 2,892 acres are respectively state and privately owned. Further release of the land is envisaged under the categories of 1. Land for immediate release compromises 1.4 acres in Jaffna, 13 acres in Kilinochchi, and 20 acres in Mullaitivu as identified by the Army and Navy. 2. Army has earmarked 53 acres in Jaffna district to be released in 3 to 6 months' time. 3. A land strip of approximately 290 acres from the Security Force Army Cantonment Palali has been identified to be released temporarily for specific purposes including agricultural and seasonal crops. 4. Regarding lands that cannot be presently released, a study is being carried out in this regard on the instructions of the Army Commander to ascertain the possibility of further freeing up of land in the northern province. I am aware that this is an area of contention for the northern population. Therefore, we will continue to seek ways and means to release as far as possible the military-occupied land in that province. I would also like to say in regard to what I have mentioned here, the steps we are taking, there will be certain matters which MPs from those areas would like to raise, especially they may suggest different timelines, some amendments. So I have asked the Minister of Foreign Affairs and the Minister of Justice to deal with all those requests. So I would request you all to take any issues on that matter with the two ministers. Development plans for North and East. It's imperative to create extensive and practicable plans to develop the northern and eastern provinces, anticipating that the renewable energy could meet 70% of the country's national electricity needs by 2030. One of the key objectives of both northern and eastern development plan is to harness the region's renewable energy potential
through the production of green hydrogen and green ammonia using innovative technologies. This strategy aims to attract investment and could transform the port of Colombo and Trincomalee as hubs for export of green hydrogen. Punareen is being earmarked to be developed as the main town for this purpose. We have already taken steps on creating a conducive environment for the investment and export of solar and wind power, culminating in a memorandum of understanding with India to facilitate collaborative efforts in this area. Adani Group has come forward to invest in the renewable energy sector of Sri Lanka. I believe that this collaborative approach would lead to substantial growth in this area. Additionally, the Water to the North program compromises the development of various waterways. In this context, the government has already approved the project for Punakareen Tank, and Malwatu has been put in the special list of priority list of irrigation works. Talks are presently continuing on the river for Jaffna, which should bring fresh water to the Jaffna Lagoon and increase the capacity of the Iranamadu tank. The small tanks renewal project is important to be accomplished. In fact, this project will give rise to developing the agriculture and solar energy sectors in the northern province. In addition to this, the Economic Subcommittee of Cabinet is today considering two cabinet papers, one by the Minister of Irrigation, other by the Minister of Water Supply, to look at the development of water supplies to the, for urban use in the Jaffna Peninsula, as well as developing some of the other projects like Parangiaru. So there will be a committee chaired by my advisor, Dr. Samaratunga, to look at these plans and to make a combined plan. It is also essential to upgrade air and sea connectivity in the north. The development of the KKS Harbour, Vaunia and Palali airports and the ferry service connecting the northern province to South India are facilities which have been earmarked. The establishment of investment promotion zones in KKS, Parantan and Mahankulam are being worked towards. I will get the BOI to take these over. We also have plans for the development of tourist attractions in Jaffna and Mannar through a tourist cruise project around Mannar Fort, Kankasanture Port, the islands and Vedamarachi. Under an agriculture modernization program, we will seek to promote coconut cultivation in Vanni. Jaffna being a home to be a seat of excellence in higher education, which university would lend to developing it as a university city. Additionally, lands has been identified in KKS for the establishment of a campus under the aegis of the SLIIT. Similar plans for developing the eastern province are progressing, with Trincomalee being the core. India's assistance as our closest neighbour in implementing the Trincomalee district development project is of immense value to Sri Lanka. The ongoing cooperation in the development of Trincomalee tank farms and the Indian agreements to further enhance Trincomalee as a national and regional hub of industry, energy and economic activity is a field for developing further mutually beneficial cooperation. The eastern province plays an important role in naval affairs, and Trincomalee should be made into a leading strategic port. It is important that we work together with India when developing the eastern province port by having discussions on several programs in that region. Further, we cannot limit the economic activities of this port solely to the Trincomalee district. This should be connected with the cities of Anuradhapura, Vaunia and Dambul, especially when the districts of Vanni, the eastern and north central provinces are responsible for the bulk of agricultural production. Since India has a lead to develop industries in the provinces, an industrial zone should be created. The port therefore will also be connected, and we are planning to establish a joint task force for this purpose. From an economic point of view, the eastern province has much to offer the tourism industry. In particular, there is a cultural triangle of Anuradhapura, Polonnaru and Dambulla, which is in close proximity to eastern province and could be a natural route for enhanced visits by tourists to the beach-fronted cities of Batticaloa, Arugam Bay and Trincomalee. Cabinet also approved Subana Jurong to cover planning from Verugalaru to Arugam Bay for tourism purposes. Cruise tourism initiative could also be a part of this development plan. The fisheries, agriculture and animal husbandry sectors are well poised for modernization in the eastern province.
In this context, the opening of land systems A and B of the Mahaweli Right Bank will provide much needed impetus for enhancing agriculture pursuits. I hope that some of the honourable members of parliament who continue a misplaced refrain of the government purportedly selling out the country to a third party will now constructively understand that no country can progress alone. That too, especially in instance of nations emerging from an unprecedented economic crisis, as has been the experience of Sri Lanka. It must be understood that engaging in a robust relationship with our closest neighbour India would undoubtedly strengthen our ability towards ensuring mutually beneficial cooperation. You have my assurance that I will not engage in initiatives inimical to the sovereignty and integrity of this country. In the same manner, I urge all of you for constructive engagement in our quest for national reconciliation, considering that the interests of the people is the bedrock of our country's development. ගරු කතානායකතුමනි, අද අප මේ පසු කරමින් සිටින්නේ කඩා වැටුණු ආර්ථිකයක් යළි ඔසවා තැබීමේ දුෂ්කර කාල පරිච්ඡේදයක්. මේ අප ශීඝ්‍ර ආර්ථික සංවර්ධනයක් ලබා ගත යුතු කාලයක්. එවන් ශීඝ්‍ර සංවර්ධනයක් දැනට ක්‍රියාත්මක වන පළාත් සභා ක්‍රමවේදය යටතේ ලබා ගන්නට ඇති ඉඩකඩ ඉතා අල්පයි. 1977 දී ජේ.ආර්. ජයවර්ධන ජනාධිපති යටතේ අපේ රටේ ශීඝ්‍ර ආර්ථික සංවර්ධනයක් ඇති වුණා. නමුත් යුද්ධය නිසා ඒ සංවර්ධනය අඩාල වුණා. මේ රටේ සෑම පුරවැසියෙක්ම යුද්ධය නිසා පීඩාවට පත් වුණා. මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා කාලයේදී යුද්ධ ගැටුමේ අවසානයක් දකින්න අපට හැකි වුණා. දැන් යුද්ධ ගැටුමේ අවසන් වී අවුරුදු 14ක්. හැබැයි බලය බෙදීම හා පළාත් සභා ප්‍රශ්න විසඳගන්න අපි අසමත් වෙලා තියෙනවා. ඒ නිසා අපි සියලු දෙනා ජාතිය විදිහට එකතු වෙලා මේ ප්‍රශ්නේ විසඳන්න කටයුතු කරමු. අපේ ප්‍රශ්න වලට විසඳුම් සොයාගත යුත්තේ අප විසින්මයි. වෙනත් රටකට හෝ බාහිර පාර්ශ්වයකට අපේ ප්‍රශ්න විසඳන්න බෑ. ඒ අයට මං කියන්නෙත් නෑ. අපි අපේ ප්‍රශ්න විසඳන්න ඕනේ. අපේ ප්‍රශ්න අපම විසඳාගෙන යලිත් ශීඝ්‍ර ආර්ථික හා සමාජ සංවර්ධන මාවතකට අපේ රට ගෙන යන්න අපි එකට එකතු වෙමු. ගරු කතානායකතුමනි, මා ජනාධිපතිවරට පත්වන ගත වූ වසර කාල පරිච්ඡේදය තුළ පාදයක් වගවීම, වගකීම හා යහපාලනය තහවුරු කරමින් ක්‍රම වෙනස්කම් සිස්ටම් චේන්ජස් ගණනාවක් හඳුන්වා දුන්නා. ව්‍යවස්ථා සංශෝධනයක් ගෙන එන ලෙසත් වෙනත් කිසිදු පාර්ශ්වකින් ප්‍රබල බලපෑමක් නොතිබුණු අවස්ථාවක මම 21 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව සංශෝධනය මේ සභාවට ඉදිරිපත් කළා. එය සම්මත කරගත්තා. ඒ මගින් ජනාධිපති දුරේ බලතල අඩු වුණා. මැතිවරණයේ හැඳි සිදුවන මූල්‍ය ඇතුළු විවිධ අවභාවිතයන් වළක්වාලීම උදෙසා මැතිවරණ වියදම් පාලන පනත පාර්ලිමේන්තුවට ඉදිරිපත් කර සම්මත කරගත්තා. අපේ රට පිළිලයක් වී ඇති දූෂණ හා වංචා වළක්වාලීම සඳහා ක්‍රියාත්මක වූ දුර්වල හා දුබල පනත. මම මේ වෙනුවට ඉතා ප්‍රබල සහ ශක්තිමත් මෙන්ම ජාත්‍යන්තර ප්‍රමිතීන් හා ගැළපෙන දූෂණ විරෝධී පනත මේ සභාවට ඉදිරිපත් කර සම්මත කරගත්තා. ආණ්ඩුවලට අවශ්‍ය මහා මත වගකීම් විරහිතව රටේ මූල්‍ය පාලනය ආයලම් වැළැක්වීම උදෙසා මහා බැංකුවේ ස්වාධීනත්වයේ පනත පාර්ලිමේන්තුවට ඉදිරිපත් කර සම්මත කරගත්තා. පසුගිය තරුණ විරෝධතාවලදී ක්‍රම වෙනසක් අවශ්‍යතාව දැඩිව අවධාරණය කෙරුණා. අපේ රටේ බහුතර ජනතාවක් ක්‍රම වෙනසක් ඉල්ලා සිටිනවා. මා පෙර සඳහන් කළ පියවර සියල්ලෙන්ම අපි කලේ ක්‍රම වෙනසකට මුල පිරීමයි. පළාත් සභා සම්බන්ධයෙන්ද අප මේ ක්‍රම වෙනස් කර සිදු යුතුයි. මහ ජනතාවට විශ්වාසය තැබිය හැකි මහ ජනතාවගෙන් ගැටලුවට විසඳුම් ලබා දෙන කාර්යක්ෂම නාස්තියෙන් සහ දූෂණයෙන් තොර පළාත් සභා පද්ධතියක් ගොඩනැගීම තුළ ප්‍රබල ක්‍රම වෙනසක් ඇති කරලීම සඳහා අපට අවස්ථාව සැලසෙනවා. ජනතාව වැඩියෙන් එකමුතු කර ජාතික සමගිය තහවුරු කරලීමේ උදෙසා සඳහා පළාත් සභාව උපයෝගී කර ගැනීමේ අවකාශයක් උදා වෙනවා. ඊට අදාළ මගේ යෝජනා සහ ක්‍රමවේදය මම මේ ගරු සභාවට දැන් ඉදිරිපත් කරා. ඒ වගේම අදාළ කෙටුම්පතුත් මම මේ සභාවට ඉදිරිපත් කරනවා. දැන් තියෙන්නේ ඔබේ වාරය. ඔබ ඒ ගැන ගැඹුරින් විමසන්න. ඔබේ අදහස් දක්වන්න. මෙතන ඉදිරියට යාමේ පියවර ගැනීමේ මේ පූර්ණ බලතල ඇත්තේ මේ ගරු සභාවේ ඔබටයි. පොදු එකතාවයක් ඔස්සේ ඒ පියවර ගන්නට එක්වෙන ලෙස මම ඔබ සැමෙන්ම ඉල්ලා සිටිනවා. රටේ අවශ්‍යතාවයක් සාර්ථක ගැනීමට මේ පාර්ලිමේන්තුව ශක්තිය මෙන්ම පුළුල් දැනීමක් ඇති බව තහවුරු කරන්නට එක්වෙන ලෙස මම මේ ගරු සභාවෙන් ඉල්ලා සිටිනවා. ස්තුතියි.
රවුෆ් හකීම් මැතිතුමා. Honorable President has made an elaborate statement on his intentions to improve on devolution, development matters in the Northeast, as well as reconciliation issues, together with other intended legislation that he wants to introduce. While thanking him for this elaborate statement, perhaps we can debate it on a different day. In the meantime, I would earnestly request the President to look at two issues. One is that I have raised this issue with you personally as well. You had referred to participation of some parties with misconceptions at the all-party conference. We too participated with some inhibitions, but then unfortunately it came true when issues relating to elections were taken up. Now we have an issue particularly relating to the Northeast. Muslims are an integral part of the Northeastern province, and as stakeholders, similarly as you have had discussions with the Tamil members, that we would like to have a direct discussion with you rather than to discuss with your foreign minister and your justice minister. We would appreciate that we be given a chance as Muslim members of parliaments to have same level of discussions so that we can resolve some of these issues. In the meantime, we also have another issue regarding which we have raised it with the Prime Minister, and Mr. Janaka Wakkumbara, the Minister in charge, is aware of it. This relates to the impending election for the local government sector. I am not going to now raise an issue about the elections because that creates disturbances. So our problem is, as party leaders, we have been seriously hampered by many candidates who have got their political rights but are government servants. Now they have been misplaced, they have gone to other schools on transfer, various other issues. Now if there is no intention of holding elections, we rather cancel the nominations and allow these people to get back to their original places of work. So this is a serious issue, sir. You better earnestly consider this. I think all party leaders will agree on this if it happens. First matter, answering the issues of the Muslims. So I don't think others will take that up. Far as I am concerned, I am prepared to meet you all, as I said, after I discuss this, on the matters concerning Muslims, not only in the Northeast, but rest of the country. The Foreign Minister and the Justice Minister have been appointed because we've given certain timelines and certain information. If the Tamil members represent North and the East wants a change in it or wants more information, then they can contact them. So that is limited to that issue. Now that you have requested, we'll cancel the nomination. There is no problem. Yes. විපක්ෂ නායකතුමා ඉල්ලුවා. ගරු කතානායකතුමනි විශේෂයෙන්ම ඉන්න දෙන්න. ජනාධිපතිතුමා විසින් කැඳවපු සර්වපාක්ෂික සාකච්ඡාවේ අපි ඉල්ලීමක් කරා රජයේ පාර්ශවයෙන් ඉදිරිපත් වී ඇති යෝජනා ඉදිරිපත් කරන්නයි කියලා. අද යම්තාක් දුරකට ඔබතුමා යම්කිසි යෝජනා ප්‍රමාණයක් අදහස් සහ කෙටුම්පත් ඉදිරිපත් කරලා තිබෙනවා. ඉතින් අපි අදහස් කරනවා විශේෂයෙන්ම ප්‍රගතිශීලී විපක්ෂයක් හැටියට ඔබතුමාගේ යෝජනා පරිශීලනය කරලා මේ කාර්යයට සත්භාවයෙන් යුක්තව සහභාගී වෙලා වැඩ කටයුතු කරන්න. ඒ වගේම මම යෝජනා කරන්න කැමති මේ අවස්ථාවේ ප්‍රධාන වශයෙන් කරුණු දෙකක්. ඔබතුමාත් හොඳින් දන්නවා ඒබ්‍රහම් ලින්කන් ජනාධිපතිවරයා විටක ප්‍රකාශ කරා democracy is the government of the people, by the people, for the people. तर මේකේ ප්‍රජාතන්ත්‍රවාදයේ ප්‍රධාන පුරුකක් තමයි government by the people. එතකොට මම ඔබතුමාට කියන්න කැමතියි ඒතර government එක නිර්මාණය කරන්න ඕන ජනතා ස්වෛරීත්වය, ජනතා පරමාධිපත්‍යය, ජනතා ඡන්ද බලය තුල. විශේෂයෙන්ම 13 වෙනි සංශෝධනය ගැන කරුණු කාරණා සාකච්ඡා කරනකොට කවුරු සඳහාද මේක ක්‍රියාත්මක කරන්නේ? අද පළාත් සභා එකකටවත් මහජන නියෝජිතවරු නැහැ. දැන් ඔබතුමා සඳහන් කරා තවාණක් ගැන. පළාත් පාලන ශේෂ්ත්‍රයත්, පළාත් සභා ශේෂ්ත්‍රයත්, දේශපාලන ශේෂ්ත්‍රයේ ඉහළට එන
තවන් අද තවන් මැරිලා ඔක්කොම. ඇයි? ඡන්දවලට ඉඩක් නැහැ. අද ඡන්ද බීතිකාවක් තිබෙනවා. ඒ නිසා මම ඔබතුමාගෙන් ඉල්ලීමක් කරනවා මේක government by the people, provincial councils by the people. ඒ නිසා මම යෝජනා කරන ඔබතුමාට මේ අවස්ථාවේ කරුණා කරලා එදා ඒ සර්වපාක්ෂික සාකච්ඡාවේ අපි ඉදිරිපත් කරපු කරුණු කාරණා මේ වරමට ඉඩක් දෙන්න. මොකද දැන් කවුරු මොන දේ ක්‍රියාත්මක කරත් 13 ගැන අපි හැමෝම දන්නවා. පළාත් පාලන ශේෂ්ත්‍රයක් විධායකයා යටතේ පළාත් සභා ශේෂ්ත්‍රයත් ආණ්ඩුකාරවරයා හරහා ඒ බලතල හරහා විධායකයා යටතේ තියෙනවා. ඒ නිසා මම විශ්වාස කරනවා වැදගත්ම මූලික පියවර වන්නේ මේ පළාත් සභා ශේෂ්ත්‍රයේ වරමකට ඉඩක් දෙන්න. ඒ වරමකට ඉඩක් ලබා දීම සඳහා මේ අපි හැමෝටම එක්කහුව වෙලා කඩිනමින් අපේ අනුමැතිය ලබා දෙන්න පුළුවන්. එතකොට ජනවරමක් හැටියට මම කියන්නේ පළාත් සභා දෙකක විතරක් නෙවෙයි 9ම මේ කාර්යය ක්‍රියාත්මක කරලා මහජන නියෝජිතුන් පත් කරලා ඒත් සමගත් සාකච්ඡා කරලා අපිට කතා කරන්න පුළුවන් 13 වෙනි සංශෝධනයේ ඉදිරි ගමන ගැන ඉදිරි පියවර ගැන. ඒ නිසා මම විශේෂයෙන්ම ඔබතුමා හොඳින් දන්නවා හොඳට කියවලත් ඇති වින්ස්ටන් චර්චිල් අග්‍රාමාත්‍යතුමා කිව්වා functioning robust democracy requires a healthy educated participatory fellowship and an educated morally grounded leadership. දැන් එතකොට අද මොකද්ද මේ රටේ තියෙන moral right එක? දැන් ඔබතුමා කිව්වා මට නම් ඉන්නේ මම හිතන්නේ മന്ത്രിවරු දෙකක්ද තුනක්ද කියන කතාව ඔබතුමා කිව්වේ නෑනේ. ඔබතුමා පත් උනේ 134ක පාර්ලිමේන්තු වරමෙන්. එතකොට 134ක පාර්ලිමේන්තු වරමෙන් පත් වෙලා කැබිනට් එකකුත් පත් කරලා අගමැතිවරයෙකුත් පත් කරලා ඇමති මණ්ඩලයකුත් පත් කරලා රාජ්‍ය ඇමතිවරුත් පත් කරලා ඔබතුමා පැහැදිලිව වගකීමක් තිබෙනවා මේ රටේ ජනවරමට ඉඩක් ලබා දෙන්න. ඒ නිසා මම ඉල්ලීමක් කරනවා ඔබතුමත් මේ සභාවේ ඉන්න අවස්ථාවේ විශේෂයෙන්ම අපි එකට කටයුතු කරනකොට අපි හැමදාම දැක්ක දෙයක් තමයි ඔබතුමා ප්‍රජාතන්ත්‍රවාදය වෙනුවෙන් ලොකු හඬක් නැගුවා. එතකොට විපක්ෂයේ ඉන්නකොට ඒ හඬපු නගපු හඬ අගමැතිවරයා වුණායින් පස්සේ ජනාධිපතිවරයන් පස්සේ ඒක වෙනස් වෙන්නට බෑ. ප්‍රතිපත්තිගරුක වෙන්නට ඕන. ඒ නිසා මම ඔබතුමාගෙන් ඉල්ලීමක් කරනවා මැතිවරණයකට ඉඩක් දෙන්න. ජනවරමකට ඉඩක් දෙන්න. ජන පීඩක ජනතාව අසහනයට ලක් කරන විවිධ ක්‍රියාදාමයන් වලින් වළකින්න. එදා රාජ්‍ය භීෂණයේ රාජ්‍ය ත්‍රස්තවාදයට විරුද්ධව නැගී සිටියසේ අද දවසේ රාජ්‍ය භීෂණයෙන් රාජ්‍ය ත්‍රස්තවාදයෙන් ඒ මර්ධනයෙන් වැළක්වෙන්නේ කියලා මම යෝජනා කරනවා. ඒ නිසා විශේෂයෙන්ම මම ඔබතුමාට කියන්න කැමතියි මේ ඉදිරිපත් කරපු යෝජනා පිළිබඳව අර ඔබතුමා ප්‍රකාශයක් කරා මේ විපක්ෂය හැම වෙලාවෙම විපක්ෂ නොයි කියලා නෑ. විපක්ෂ හැම වෙලාවෙම විපක්ෂ වෙන්නේ නෑ. ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ සාධනීය වෙනස්කම් සිදු වෙනකොට ඒකට පක්ෂපාතී වුණා. ඇන්ටි කරප්ෂන් බිල් එක වෙනකොට අපේ සහයෝගය ලබා දුන්නා. IMF මූලික ව්‍යුහය පිළිබඳව සාකච්ඡා කරනකොට අපි විරුද්ධ වුණේ නැහැ. හැබැයි IMF agreement එකේ ඒ ප්‍රතිපාදන තුල මේ රටේ වැඩ කරන ජනතාවට අසහනයේ පීඩනය දුෂ්කරතාවය ප්‍රයිමරි බොන්ඩ් හෝල්ඩර්ස්ලට ප්‍රොෆිට් වින්ඩ්ෆෝල් වෙනකොට සමාජ සාධාරණත්වය ගැන කතා කරන අපිට කොහොමද ඒක අනුමත කරන්න පුළුවන් වෙන්නේ? ඒවට අපි විරුද්ධ වුණා. ඒ නිසා මම පැහැදිලිව කියන්න කැමතියි ඔබතුමා ඉදිරිපත් කරපු ඒ කෙටුම්පත් පිළිබඳව අදහස් සහ යෝජනා පිළිබඳව අපි ප්‍රගතිශීලීව හිතනවා. We are going to think of your proposals in a progressive manner. හැබැයි ඒ මොන ගමන කරන්නටත් පෙර මම ඔබතුමාගෙන් ඉල්ලීමක් කරනවා අර තවාන් ටික මැරෙන්න දෙන්න එපා. දැන් මැරිලා ඉවරයි භාගෙට. මොකද මැතිවරණයක් වරමක් නොමැති වීම තුල. ඒ නිසා ඔබතුමාගේ න්‍යාය පත්‍රයට ඇතුල් කරන්න වහාම ක්‍රියාත්මක වෙන පරිදි පළාත් සභා මැතිවරණ පවත්වමු. ඒ මැතිවරණයත් එක්ක ඒ එන ජනවරමත් එක්ක අපිට පුළුවන් මේ සංශෝධනයේ ඉදිරියට ක්‍රියාත්මක කිරීම බොහොම ප්‍රගතිශීලීව දුරදක්නා නුවණින් ක්‍රියාත්මක කරන්න. මං ඉස්සෙල්ලා ගරු කතානායකතුමනි
මම පිළිතුරු දෙන්න ඊට පස්සේ මේ කාරණා ගන්න පුළුවන් නැත්නම් එතෙන්ට ඉර වෙයි. පළමුවෙන් මම කිව්වේ මේ ව්‍යවස්ථා සංශෝධනයයි මේ නීති සංශෝධන ඉදිරිපත් කරායින් පස්සේ නීතියත් මේව කළා ඡන්දේ තියනවා කියලා. මම නැහැ කිව්වේ නේ. ඉතින් මම ව්‍යවස්ථා සංශෝධනය දෙන්නම් ඒක සම්මත කරන්න නීති ටික සම්මත කරන්න මම කිව්වා ඕනේ සංශෝධන ටික ගේන්න ඔබතුමන්ලා ඉල්ලුවේ මේක ඒ අනුව ඊට පස්සේ ඡන්දේ තියන්නම් මට කිසිම ප්‍රශ්නයක් නැහැ. ඊළඟට මම එතුමට කතා කරන්න පස්සේ මට කතා කරන්න දෙන්න. ඊළඟට ඒබ්‍රහම් ලින්කන් ජනාධිපතිතුමා කිව්වා and that the government of the people, by the people and for the people shall not perish from this earth. ඒ නිසා ඒකට විරුද්ධ ක්‍රියා කරපු මේරිලන්ඩ් මේ ප්‍රාන්ත සභාව විසුරුවා හැරියට ජනාධිපතිතුමාට ව්‍යවස්ථාවේ අයිතියක් තිබුණේ නැහැ. වෙස්ට් වර්ජීනියා එක විරුද්ධව හැරියා. කිසිම සභාවක් හිතුවොත් එක්සත් ජාතික ජනපදයට පක්ෂ නැහැ කියලා සැක කරොත් එයා විසුරුවා හැරියා. කියවන්නේ මෙරිමන් නඩුවේදී හේබියස් කෝපස් ආඥාව එයා අහෝසි කරා. ඒක අහෝසි කරන්න පුළුවන් මේ අධිකරණයට විතරයි. ඉතින් ඒත් එතුමා කරයි. ඉතින් මෙතුමාට කියනවා නම් ඒබ්‍රහම් ලින්කන් වාගේ එන්න කියලා මම වෙන්නේ. කිසිම අනික no yeah you want elections. How can I give you elections when you are not even taking the motion of no confidence? We offered it this week, you didn't take it. When do you want to take it? How can I give elections when you can't even take it? විපක්ෂ නායකතුමා කතා කරලා ඉවර කරන්න. නායකතුමා නෑ මට ගරු ජනාධිපතිතුමා ඔබතුමා හොඳින් දන්නවා බිස්නස් කමිටි එකේ තීන්දුව ගත්තයින් පස්සේ ඊට පස්සේ මැදක් හරියකදී ඇවිල්ලා no confidence motion එක නෙවෙයි අපිට අවශ්‍යයි no confidence motion එකට දීර්ඝ කාලයක් නෑ මට නෑ I was listening to you honorable president please let me reply ගරු ජනාධිපතිතුමා කිව්වා ඡන්දේ තියන්න ලෑස්ති කියලා අවසානයේ ඔබතුමාගේ කතාවේ කිව්වා මුලදි කරන්න ඕන දේ අගදි කරන්න ඕන දේ මුලදි කරන්නත් එහෙම නෙවෙයි එන්න ඕන කියලා. ඇත්ත වශයෙන්ම මුලදි අපිට අවශ්‍ය ජනවරමක්. ඒ වගේම ඔබතුමා සඳහන් කරා මේ යුනයිටඩ් ස්ටේට්ස් වල විවිධ ප්‍රාන්ත ඒ බෙදී යන්නට කැඩී යන්නට ගිය මොහොතේ ජනාධිපතිවරයා ව්‍යවස්ථාවෙන් නැතුව විසිරෝපු එක. මේ පළාත් පාලන ආයතන 339ක් හෝ 341ක් මේ කැඩිලා යන්න ඉල්ලලා නැහැනේ. ප්‍රොවින්ෂල් කවුන්සිල්ස් බෙදිලා යන්න කැඩිලා යන්න ඉල්ලලා නැහැනේ. මේ වැරදි උදාහරණ ගන්න එපා. අපිට අවශ්‍ය ජනවරම අපිට අවශ්‍ය මැතිවරණය. ඒ නිසා මැතිවරණය තියන්න ඕනේ ප්‍රථමයෙන්. බැදදි හෝ අගදි නෙවෙයි. ඒ නිසා මේ ඔබතුමාගේ ඔය විවිධ උදාහරණ හරහා මං ඉල්ලීමක් කරනවා සභාව නොමග යවන්න එපා. ඒ වගේම මම එකක් කියන්න කැමතියි. මේ අද මාධ්‍යවලත් ගිහිල්ලා තියෙනවා මේ අපි ඉදිරිපත් කරපු සෞඛ්‍ය අමාත්‍යවරයාට විරුද්ධව ඉදිරිපත් කරපු විශ්වාස භංගය ආපස්සට ගන්නවයි කියලා. එහෙම දෙයක් නෑ. අපිට එක දවසක නෙමෙයි දවස් 3ක විවාදයක් ඕන. මේගොල්ලන්ට මේ ඕන විදියට මේ ඉක්මනින් මේ විවාද අරගෙන ඒව අවසන් කරන්න අපිට දෙන්නේ නැහැ. ඒක හරියට කරන්න. ඒක නිවැරදිව කරන්න. ගරු කතානායකතුමනි, there is a convention when you put a motion of no confidence it must be disposed of immediately. You read the Erskine May you read your Erskine May කියවන්න නැතුව කෑ ගහන්න එපා. So we are ready නෑ මම මෙච්චරයි කියන්නේ. හෙට අනිද්දායි සෙනසුරාදා අපි වෙන් කරනවා මේ ලෑස්තිද? විශ්වාස භංග යෝජනාවට. හෙටයි අනිද්දායි සෙනසුරාදා. හරි බොම්සි. ඔව් විමල් වීරවංශ මහත්මයා. ගරු කතානායකතුමනි, ගරු ජනාධිපතිතුමා මේ මීට පෙර කරපු පැහැදිලි කිරීමේදී කිව්වා උතුර හා නැගෙනහිර පළාත්වල ගැටලු ගැන එතුමා දෙමළ පක්ෂවල මන්ත්‍රීවරුත් එක්ක සාකච්ඡා කරනවා. ඒ වගේම රවුෆ් හකීම් ගරු මන්ත්‍රීතුමා කිව්වා මුස්ලිම් මන්ත්‍රීවරුත් එක්කත් ඒ පළාතේ කතා කරන්න කියලා. මට අහන්න තියෙන්නේ මේ පළාත් දෙකේ සිංහල මන්ත්‍රීවරුන්ට කියන්න තරම් ප්‍රශ්නයක් ඔබතුමාට නැද්ද? දැන් තිස්ස විහාරයේ ආපනේ ඒ පින්කම කරගන්න දුන්නේ නැහැ. 20ක් 25ක් ඇවිල්ලා. කුරුන්දි විහාරේ ප්‍රශ්නේ තියෙනවා. මං කියන්නේ ඔබතුමා මේ ජාතිකත්ව අනුව බෙදන්නේ නැතුව සිංහල දෙමළ මුස්ලිම් ඒ උතුර හා නැගෙනහිර හැම මන්ත්‍රී කෙනෙක් එක්කම කතා කරන්න. ආණ්ඩුවේ විපක්ෂේ කොහේ හිටියත් ඒ පළාත් දෙකේ ප්‍රශ්නේ මේ කිසියම් ජන කොටසකට දෙයකට ඌනණය කරන්න එපා. ඒක වැරදි.
ඕන තරම් ඒ පළාත්වල සුළු ජාතියක් හැටියට ඉන්න සිංහල මිනිස්සුන්ට පුදුම ප්‍රශ්න ගොඩක් තියෙනවා. ඒවා මේ සභාවේ සාකච්ඡාවට ගෙනෙන්නේ නැහැ. මෙතන අම්පාරේ മന്ത്രിවරු ඉන්නවා ආණ්ඩු පක්ෂ විපක්ෂේ. ඊළඟට මඩකලපුවේ മന്ത്രിවරු ඉන්නවා. ඒ ට්‍රින්කෝ ඒ හැමෝම එක්කම සාකච්ඡා කරන කරුණාකරලා එක ජන කොටසක් හෝ දෙකක් විතරක් තමයි උතුරු හා නැගෙනහිර අයිතිකාරයෝ. අනිත් අය නිකන් ඔය පීචන් ජන කොටස් කියලා මානසිකත්වයෙන් මේක දිහා බලන්න එපා. මගේ ඉල්ලීම එච්චරයි. බොහොම ස්තුතියි. ගරු මන්ත්‍රීතුමනි මේ සාකච්ඡාව ආරම්භුනේ ද්‍රවිඩ මන්ත්‍රීවරු ඒ උතුරු නැගෙනහිර මංගික සාකච්ඡාවට ආවේ නිසා. ඊට පස්සේ අද තමයි මෙතුමා පටන් ගත්තේ. ඔබතුමා කිව්වේ නිසා අපි සිංහලයාගේ ප්‍රශ්න සාකච්ඡා කරමු. ඒක ප්‍රශ්නයක් නෑ. හරි. ඔව් දයසිරි ජයසේකර මන්තුමා ඉක්මන් කරන්න. ගරු කතානායකතුමනි ඇත්තටම ජනාධිපතිතුමාට ස්තුතිවන්ත වෙනවා. යම් ප්‍රශ්න ගණනාවකට විසඳුම් ගණනාවක් එතුමා ගෙනල්ලා තිබෙනවා. අපිට ශ්‍රී ලංකා නිදහස් පක්ෂ විදිහට අපි මේ සම්බන්ධ ඔබතුමාත් එක්ක කතා කරා. මම හිතන්නේ අපිට කරන්න පුළුවන් හොඳ දේවල් තියෙනවා අපි සම්බන්ධ උදව් කරනවා. ඒක වෙනම කාරණයක්. හැබැයි තියෙන ප්‍රශ්න කරු ජනාධිපතිතුමා ඔබතුමා මේ යෝජනා ටික ගේනකොට මේ යෝජනාවලට ආණ්ඩුවේ ඉන්න ප්‍රධාන පක්ෂය පොදු ජන පෙරමුණේ ලේකම්වරයා එදා කෙලින්ම කිව්වා මේකට සම්පූර්ණයෙන් ඔබතුමාට කිසි බලයක් නැහැ නිසා ඒක ගැන කතා කරන්න එපයි කියලා. මම අහන්න කැමතියි මේක ඔබතුමාගේ පුද්ගලික යෝජනාවලියක්ද නැත්නම් මොකද හේතුව මේක ගේන්න ඕනේ ආණ්ඩුව විදියට. මොකද ආණ්ඩුවේ බෙදී දැන් ඔබතුමා ගේනවා එක එක පනත්. දැන් උදාහරණයක් ගත්තොත් ඔබතුමා ගේන්න හදන පනත් කෙටුම්පත් ටික මේකේ සාකච්ඡා කරනකොට අපි යම් කිසි විදියකට හොඳ අදහස් ටිකක් මේක ඉදිරිපත් කළා මේකට සහයෝගය දෙනකොට ආණ්ඩුවේ ඉන්න ප්‍රධාන පක්ෂය පොදු ජන පෙරමුණේ ලේකම්වරයා මම අහන්න කැමතියි අපේ නායකතුමා අපේ මහින්ද රාජපක්ෂ මැතිතුමාගෙන් මේ සම්බන්ධව ඔබතුමාලගේ පක්ෂයේ මතය මොකද්ද? මොකද හේතුව ඔබතුමාලා මේ යෝජනාවලිය ගේනකොට ජනාධිපතිතුමා ඔබතුමාලගේ පක්ෂ විදියට මන්ත්‍රීවරු යම් පිරිසක් ගිහිල්ලා මේකට විරුද්ධ වුණොත් ඊට පස්සේ ඒ ආණ්ඩුවේ මතයක් විදිහට නෙමෙයි කියන්නේ ඊළඟට වෙනත් කාරණයක් විදිහට මේක මතුවෙන්න පුළුවන්. ඒ නිසා අපි බොහොම ගෞරවයෙන් අහන්න කැමතියි ජනාධිපතිතුමාගේ අදහස් ප්‍රමාණය අපි ගරු කරනවා. ඉතාම හොඳයි. ඒ වගේම විශේෂයෙන්ම මේ ආණ්ඩුවේ මතය මොකද්ද කියලා මොකද මේක බෙදීමක් තියෙන විදියක් නෑ ඔබතුමාලගේ. ආණ්ඩුවේ මතය මොකද්ද කියන එකත් අහන්න කැමතියි. ඒ වගේම විශේෂයෙන්ම උතුරු නැගෙනහිර ඉන්න සිංහල ජනතාවගේ අදහස් ටිකත් මේ සම්බන්ධව අනිවාර්යෙන් ගත යුතුයි. මොකද මේ විමල් ඊරාංශ මැතිතුමා කියන හින්දා නෙමෙයි. ඒක ඔබතුමාගේ ජනාධිපතිතුමා විදියට රටටම නායකත්ව දෙන කෙනා විදියට. ඒ ඡන්ද 134ක් ගත්ත ඒ ඡන්ද දුන්න අයටත් මම ඉල්ලනවා කරුණාකරලා එක මතයක ඉඳගෙන ඔබතුමාලා මේ යෝජනාවලිය ගේන්න. එතකොට අපිට සාකච්ඡා කරලා අපිට දෙන්න පුළුවන් සහයෝගය ලබා දෙන්න පුළුවන්. ඔව් වෙල්කම් මන්තුමා. කතානායකතුමනි අපේ අතිගරු ජනාධිපතිතුමා ඉදිරිපත් කරපු යෝජනා ඒ යෝජනා ඉන්න කෑනෝ දැක්කම මම නැගිටලා සලකා බලනවා කියලා ඒ ගැන බලනවායි කියලා අපි විපක්ෂ නායකතුමත් කිව්වා. ඉතින් ඒක අපි බලලා අපි ඒකට හොඳ ප්‍රතිචාරයක් හොඳ නම් හොඳයි නරක නම් නරකයි කියලා අපි ඔබතුමාලට දන්නන්න කැමතියි. හැබැයි මම එකක් මතක් කරන්න ඕනේ. මේ ගිවිසුම අත්සන් කරේ අපි නෙවෙයි. තමුන්නාන්සලා. තමුන්නාන්සලා තමයි එදා රාජීව් ගාන්ධි මැතිතුමාව ගෙන්නලා මේ ඒ කාලේ ජයජවර්ධන මහත්තයාගේ ආණ්ඩුව කාලේ මේ ගිවිසුම අත්සන් කරේ. අපි පිටකොටුවේ මේකට විරුද්ධව උද්ඝෝෂණය කරා. මහින්ද රාජපක්ෂ මහත්තයා දන්නවා. මෙතන තවත් ඉන්නවා මේ ජ්‍යෙෂ්ඨ ඇමතිවරු. ඒ අපි ඔක්කොම දැන් හුඟක් අය මැරිලා අපි බෝගා ළඟ අපි ඒකට විරුද්ධව උද්ඝෝෂණය කරා. ඒතකොට අපිට කඳුළු ගෑස් ගැහුවා. ඒ කාලේ හිටියා ඒඑස්පී ගෆූර් මහත්තයා. ඒ ගෆූර් මහත්තයා ඇවිල්ලා මේ කිරියල් මහත්තයාත් දන්නවා. මම දැන් කිරිමල් මහත්තයාත් කිරියල් මහත්තයාත් එතකොට අපිත් එක්ක හිටියේ. දැන් මේ පැත්තේ හිටියට මම වගේ එතුමත් අපිත් එක්ක හිටියේ. එතකොට හොඳටම ගැව්වා. ඊට පස්සේ අනිත් එක අපි ගිහිල්ලා හම්බන්තොට වරාය ගැන උද්ඝෝෂණය කරනකොට එතකොටත් අපිට ගැව්වා. ඉතින් අපි ඉපදිලා තියෙන්නේම ගුටි කන්න. අපි ඉපදිලා තියෙන්නේම ගුටි කන්න ජනාධිපතිතුමා. ඉතින් ඒක නිසා අරගලකාරයෙක් ගැව්වා. දැනුත් මම මේ හුස්ම අමාරුවෙන් ගන්නෙ ඒ අරගලකාරයෝ කාර්යය මට ගහපු එක ඒක නම් තමුන්නාන්සලා පැත්තෙන් නෙවෙයි. ඒක නම් ගැව්වා මේ මට වටපිට බලන්න පුළුවන්. මම මේ වැඩි මොකුත් කියන්නේ නැහැ. හරිය? ඉතින් ඒක නිසා මම ඉල්ලන්නේ මේකයි. දැන් අපි ගුටි කෑවා අපි ටික දවසකින් මැරලා යයි. මම ඔබතුමාගෙන් ඉල්ලන්නේ කරු කතානායකතුමනි මේ ප්‍රශ්නේ ඉවර කරන්න මේ ඔබතුමා ඉන්න කාලෙම. මොකද ඒකට හේතුව එහෙම නැත්තම් අපේ දරුමුණුබුරන්ටත් අපි වගේම ගුටි කන්න
සිද්ධ වෙනවා ඉදිරියේදී. ඒක කරන්න ඉඩ තියන්න එපා. එහෙම කිව්වොත් මම හිතන්නේ ඔබතුමාට යහතින් ජීවත් වෙන්න හම්බෙන්නේ නැහැ. මරුණාට පස්සේ ඉන්න හම්බෙන්නේ නැහැ. ඒක නිසා මේක කොහොම හරි කරලා ඔබතුමා විසඳන්නේ කියලා මම ඉල්ලා සිටිනවා. ගරු කතානායකතුමනි නෑ ගරු කතානායකතුමනි ඔබතුමාත් මේ පළාත් සභාවේ ප්‍රධාන ඇමතිවරයෙක් හැටියට කටයුතු කරා. මේ මෙතන ඉන්න අපි දෙන්නෙකුත් ප්‍රධාන ඇමතිවරයෙක් හැටියට කටයුතු කරා. අපි හිටියේ මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමාගේ නායකත්වයට. අදටත් අපි ඉන්නේ එතුමාගේ නායකත්වයට අපි පක්ෂයක් හැටියට. මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා එතන ඉඳගෙන මම මේ කාරණාව කියන්නේ එතුමා හැමදාම කිව්ව දෙයක් තමයි ඒකීය රාජ්‍යයක් තුළ බලය බෙදිය යුතුයි කියන ස්ථාවරයේ ඉඳගෙන පළාත් සභාවල මහමැතිවරුන්ට කැබිනට් එකට ඇවිල්ලා වාඩි වෙලා කටයුතු කරන්න අවස්ථාව ලබා දුන්න නායකයෙක් මහින්ද රාජපක්ෂ. ඒ නිසා පොහොට්ටුවේ බෙදීමක් ගැන උත්සාහ කරන්න හැදුවත් අපි බලය බෙදීම සඳහා එකකතාවය දීපු 13+ එක ගැන කතා කරපු නායකයෙක් තමයි මහින්ද රාජපක්ෂ ජනාධිපතිවරයා. නේ ඒක අංගන්න දෙයක් නෙමෙයි. ඒ නිසා අපි සාධනීය කරුණු කාරණා පිළිබඳව අපේ ජනාධිපතිතුමාගේ ප්‍රධානත්වයෙන් පැවැත්වෙන සර්වපාක්ෂික සමුළුවට සම්බන්ධ වෙලා අපේ මතය කියන්න අපිට පුළුවන්කමක් තියෙනවා කියන එක එතුමාගේ අවසරය අරගෙන තමයි මේ කාරණා පැහැදිලි කරන්නේ. බොහොම ස්තුතියි. ගෙවිඳු කුමාරතුංග මන්ත්‍රීතුමා ගරු කතානායකතුමනි දැන් අපේ ජනාධිපතිතුමා ප්‍රකාශයට පත් කළා වෙනත් රටකට අපේ රජයේ ප්‍රශ්න විසඳන්න අපේ රටේ ප්‍රශ්න විසඳන්න බෑ කියලා. හැබැයි මේ අපි 13 වෙනි සංශෝධනය ගත්තා නැගිටලා ඉන්නේ. ගරු කතානායකතුමනි ජනාධිපතිතුමා ප්‍රකාශයට පත් කරා වෙනත් රටකට අපේ රටේ ප්‍රශ්න විසඳන්න බෑ කියලා. දැන් මේ 13 වෙනි සංශෝධනය ගත්තොත් ඔබතුමාට අමතකද දන්නේ නැහැ ඒක සම්මතුනේ කොහොමද කියලා. අදටත් අපේ ව්‍යවස්ථාවේ තියෙනවා මේ 13 වෙනි සංශෝධනයේ දෙවන ලයිස්තුව සංයුක්ත ලයිස්තුව යටතේ තියෙනවා මේ පොලිස් බලතල සම්බන්ධයෙන් කියනකොට මේකේ කියවිලා තියෙනවා යම් පළාතකට පොලිස් සමුදායක සමාජිකයන් සතු බලතල හා ඒ බලතලවල විශේෂපතය ඒ පළාතෙන් පිටත දුම්රිය පළාත්වල තියෙනවද කතානායකතුමනි තියෙනවද නැතුමනි අපේ රටේ දුම්රිය පළාත් කියලා જાතියක් මේ වෙන රටක ලියලා බලහත්කාරයෙන් අපේ රට මත පනවටපු සංශෝධනයක් කරවුඩ තියාගෙන යනවා. අපි අහන්න කැමති මෙතුමා කතා කරා 2017 ව්‍යවස්ථා සංශෝධනය ගැන. ගරු අගමැතිතුමා ගරු මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා අපි එකතු වෙලා නිර්මාණය කරපු 69 ලක්ෂයේ ජනවරම තියෙන්නේ ඒ මෙතුමා 2017 ගෙනාපු උරුමිත්ත නාඩු ව්‍යවස්ථා සංශෝධන වලට විරුද්ධව නෙවෙයිද? ඔබතුමාලාගේ ජනවරමට වෙරෙහිවද මේ කටයුතු කරන්නේ? ඒ නිසා මෙතුමා පත් වෙලා තින්නේ ගෝඨාභය ජනාධිපතිතුමාට ලැබිච්ච 69 ලක්ෂයේ ජනවරම වෙනුවෙන් ඒ ජනවරම පැහැදිලිව නිර්මාණය කරේ ඔබතුමා. ඔව් ජනාධිපතිතුමා අද සඳහන් කරපු ඒ 2017 ව්‍යවස්ථා සංශෝධන වලට එරෙහිව. ඒ නිසා කරුණාකරලා මේ රටේ ජනමතය විසින් පරාජය කරපු ව්‍යවස්ථාවක් කරතබාගෙන එන්න යන්න එපා. මේ පාර්ලිමේන්තුවේ එකඟතාව මත ඒ ජනවරමට අනුකූල වෙච්ච සංශෝධනයක් හෝ එකඟතාවක් ගොඩනගනවා නම් ඒක වෙනම කාරණයක්. දෙවෙනි කාරණේ තමයි අපි ඊටාම ලැජ්ජා වෙනවා ඔබතුමා දෙමළ පාර්ලිමේන්තු මන්ත්‍රීවරු හැටියට තෝරාගෙන වාර්ගික පදනමක් මත කටයුතු කිරීම සම්බන්ධයෙන් අද කියනවා මුස්ලිම් වර්ගයේ පදනම මත එයාට සාකච්ඡාවක් දෙන්නම් කියලා. ඔබතුමාට බැරි වුණා ආදර්ශයක් දෙන්න අඩුම තරමින් උතුරු නැගෙනහිර දෙපළාතේ සියලු මහජන මන්ත්‍රීවරු ගෙනල්ලා ඒ සාකච්ඡාව පවත්වලා. ලැජ්ජයි. ඒකම පළාත් පාලන ඡන්දයේ ද ඔබතුමා කියනවා අර අප මුදල් ආපහු දෙන්නම් කියලා. දැන් ඔබතුමා කතා කරන්නේ බලය විමධ්‍යගත කිරීම ගැන. ගමට බලය දීම ගැන, පළාතට බලය දීම ගැන. නාම යෝජනා කැඳවල අප මුදල් බාල අරගෙන ඡන්ද නොතියා ඔබතුමා කරන්න යන බලය බෙදීම මොකද්ද? කවුරු වෙනුවෙන්ද? ඔබතුමාගේ අනාගත ජනාධිපති විසීනයක් වෙනුවෙන් අපේ මව්බිම් පාවා දින්න අපේ රතන ස්වාමීන් වහන්සේ. ගරු කතානායකතුමනි ජනාධිපතිතුමා විසින් මේ සභාවට ඉදිරිපත් කරපු කරුණු ඇත්ත වශයෙන්ම මම හිතනවා පොදුජන පෙරමුණේ අය සිහි කල්පනාවෙන් යුක්තව කතා කරයි කියලා. මම විපක්ෂ හිටියත් අදහස් සුදස් වලින් අපි පොදුජන පෙරමුණේ අදහස් සුදහස් එක අපි හිටියේ. අපි කටයුතු කළේ. අපට හෘද සාක්ෂියක් තියෙනවා. විශේෂයෙන්ම ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිවරයා ජනාධිපති වීමට අපි උදව් කරපු ඒ සඳහා කැපවෙච්ච අය. දැන් අද මේ රනිල් වික්‍රමසිංහ ජනාධිපතිවරයා අද මේ ඉදිරිපත් කරපු කාරණාවල තියෙන බරපතලකම මේ සභාව තේරුම් ගත්තද කියලා මම දන්නේ නැහැ. ගරු ජනාධිපතිතුමනි ඔබතුමාට ඉතා පැහැදිලිව මේ රට කිසිම ජාතිකවාදී නොවි. ඔබතුමාට මේ රටේ තියෙන පොදු ප්‍රශ්නයක්. මූල්‍ය අර්බුදයක් තියෙනවා. සංස්කෘතික අර්බුදයක් තියෙනවා. ඒ ජනතාවගේ ප්‍රශ්න විසඳීමට ජාතික කාරණා මුලට ගන්න එපා.
උතුරු පළාතේ බලතල දකුණු පළාතේ බලතල මුස්ලිම් බලතල නැගෙනහිර පළාතේ බලතල නෙවෙයි. ඔබතුමා ගෙනාපු කාරණා ආයෝජනය කරන්න බිලියන ගණන් පළාත් සභාවට ගේන්න පුළුවන් කියන එක. ඒකේ තියෙන බරපතලකම මේ සභාව ගැඹුරින් කල්පනා කරයි කියලා මම විශ්වාස කරනවා. යම් කිසි පළාතකට එහෙම ගේන්න බෑ. ඊළඟට ඔබතුමා කිව්වා චීනේ අහවල් පළාතට සොයම් බලතල දීලා කියලා. චීනය කියන්නේ එහෙම බලතල දෙන රටක් නෙවෙයි. චීනය පාලනය වෙන්නේ කොමියුනිස්ට් පක්ෂයෙන්. තනි පක්ෂයක් තියෙන්නේ. ඒ පක්ෂයට බලතල බෙදීම කියන්නේ ජනතාව මත. ඒ තනි පක්ෂයක අධිකාරයක් තියෙදි චීනී ආකෘතිය වෙනස්. ඒක මෙතන කතා කරන්න පුළුවන් එකක් නෙවෙයි. ඒක ප්‍රජාතන්ත්‍රවාදී රටක් නෙවෙයි. ඒතර ඔබතුමා මේ ගේන කාරණා ඒකට එකක් පරස්පරයි. අද ආපහු ජනතා රැල්ලක් මහා ජන ආවේගයක් ඇති වෙලා කැරලිකාරී තත්වයකට යන්න බෑ. අපි අදත් අපි විරුද්ධයි පළාත් සභාවලට. හැබැයි අපි කියන්නේ පළාත් සභාව අහෝසි කරන්න කියලා. අසල්ලැසි ඉන්දියාව තරහ කරගෙන ආපහු ගැටුමක් ඇති කරන්න අපි කැමති නැහැ. දෙමළ ජනතාවගේ ප්‍රශ්නය විසඳන්න පුළුවන් වාතාවරණයක් අද 50%ක් තියෙනවා. ඉතිරි 50% හැදෙන්නේ උතුරේ හා නැගෙනහිර පවතින සහ රට පුරා පවතින මේ බරපතල ආර්ථික ප්‍රශ්නෙට උත්තරයක් කිව්වොත් ඔබතුමා කොහොම මුලින් කතා කරන්න ඕන කියලා. මුල ප්‍රශ්නය මොකද්ද? මේ අද 50%කට හරියට කන්නවත් නැහැ. ඒ ප්‍රශ්නෙට දෙමළ සිංහල අපි ඔක්කොම එක්ක අහුවිලා කතා කරමු. උතුරට බලතල දුන්නා කියලා ඉවස්තාවෙන් ප්‍රශ්න විසඳනවද? ඔබතුමාලා එදා කිව්වා 13 දීපු ගමන් යුද්ධ ඉවරයි කියලා. යුද්ධ ඉවරුණාද? යුද්ධ ඉවරුනේ ත්‍රස්තවාදයට එරෙහිව යුද්ධකින්. අපි ත්‍රස්තවාදයට හමුදා මෙහෙवला. ලතුව ඔබතුමා කිව් විදියට දා ජේ.ආර්. ජයවර්ධන මැතිතුමයි ඔබතුමා කිව් විදියට පැය 24 සාමය උදා වුණාද අපට? සාමය උදා වුණේ නැහැ. ඒ නිසා රටේ ජනතාවගේ කෝපය අවුස්සන්නේ නැතුව විශේෂයෙන්ම අපි කැමති නැහැ ආපහු ජාතිවාදී අරගලයකට යන්න. ඔබතුමා අද මේ කරන වැඩෙන් වෙන්නේ සම්පූර්ණ මේ රටේ ආපහු ජාතිවාදී ගැටුමකට පාර හොයාගන්න එක. ඒකට අපි කැමති නැහැ. අපි කැමති සිංහල දෙමළ සියලු දෙනා එකතු වෙලා රටේ ප්‍රමුඛ ජාතික ප්‍රශ්නයට උත්තර හදන්න ජනාධිපතිතුමනි ඔබතුමා ගේන්න වැඩපිළිවෙල. ඒකට අපි විපක්ෂ හිටියත් කොහේ හිටියත් එකට ඉන්නවා. පළමුවෙන්ම ප්‍රජාතන්ත්‍රවාදී වෙනුවෙන් ඔබතුමා ඡන්දෙ තියන්න. කවුරුත් ඉල්ලන එක. ස්තුතියි. මනෝගණේෂන් මන්තුමා. තුමනි අද අපේ රටේ ව්‍යවස්ථාවේ අංගය තමයි 13 වෙනි සංශෝධනය. ඒක ගැන සාකච්ඡා කරන්න පුළුවන් ප්‍රශ්නයක් නෑ. පොලිස් බලතල ගැන මීඩියම් බලතල ගැන සාකච්ඡා කරන්න පුළුවන් ප්‍රශ්නයක් නෑ. තියෙන නීතිය ගැන සාකච්ඡා කරන්න පුළුවන් ප්‍රශ්නයක් නෑ. දැන් මම ආගෙන හිටියා අපේ දයාසිරි ජයසේකර මහතාගේ മന്ത്രിතුමාගේ ප්‍රශ්න උත්තරයක් ඇටියට අපේ ආණ්ඩු පක්ෂයේ ප්‍රධාන සංවිධායක අපේ රණතුංග මැතිතුමා නැගිටලා කිව්වා මේ මහින්ද රාජපක්ෂ මැතිතුමා තවමත් අදත් 13 වෙනි සංශෝධන ප්ලස් එකට ඉන්නවා කියලා. දැන් ප්ලස් කිව්වා. ඔව් හරි ප්‍රශ්නයක් නැහැ. අපි පොඩ්ඩ ඉන්නකෝ. දැන් වචන වල වෙන්න ඕනේ නැහැ. හැබැයි මම ආගෙන හිටියා 13 ප්ලස් කියන කතා කරපේ කරා කියලා කිව්වා. ඒ ඔතුමා ළඟ වාඩි වෙලා ඉන්නවා අපේ මගේ පළවෙනි බස්තර පළාත් සභාවේ මහමැති සුසිල් ප්‍රේමචන්ද්‍ර මැතිතුමා. එතනත් ඉන්නවා. ඔය දෙන්න මහමැතිවරුන්. පළාත් සභා ක්‍රමය කවුරු මොනවා කතා කරේ කියන්නේ අපි පිළිගන්න බෑ. මේ රටේට ඇවිල්ලා ඉවරයි. අප පිටිපස්සේ යවන්න බෑ ඒකට. ඒ බලතල වෙනස් කරගන්න සාකච්ඡා කරන ප්‍රශ්නයක් නෑ. දැන් මේ රටේ අලුත් ප්‍රශ්නයක් අද අදන්නේ ඕනේ නැහැ. තියෙන ප්‍රශ්නේ ඕනතරම් ඇති අපිට දැන්. මම ආප කියන කැමති මහින්ද රාජපක්ෂ මැතිතුමනි ඔබතුමාට මතක ඇති. යුද්ධය අවසන් කරපු කාලේ 2009 සරයක් ඔබතුමා හමු වුණා මම සාකච්ඡා කරලා කිව්වා. ඔබතුමා සිංහල ජනතාවගේ විශ්වාස ලබාගත්ත මහා නායකයෙක් ඔබතුමා කිව්වා මම. ඔබ අවස්ථාව තියෙනවා දැන් යුද්ධය අවසන් කරපු විදියට මේ බලය බෙදලා ජනතාව ඉද දිනාගෙන මේ ප්‍රශ්නේ සම්පූර්ණ අවසන් කරන්න කියලා කිව්වා. ඔබතුමා කරේ නැහැ ඒක. මගේ හරි ඒක. කමන්න. දැන් හරි අවස්ථාව ලැබෙන අපි කරමු. ඒකේ මේ අවස්ථාවේදී ඉතිහාස පුරාම ජනාධිපති පොඩ්ඩක් කරන්න දෙන්න. මේ ඉතිහාස පුරාම මේ රටේ මහාපක්ෂ එක පක්ෂයක් විස්ථා වෙනසක් ගෙනල්ලා විස්තු යනකොට අනිත් පක්ෂ විරුද්ධ වුණා. කොළපාට ගෙනකොට නිල් පාට විරුද්ධ වුණා. නිල් පාටකට කොළපාට විරුද්ධ වුණා. මේ සැරේ අවස්ථාවේ මේ අවස්ථාවේ පළවෙනි වතාවට මම ආඩම්බරෙනවා සජිත් ප්‍රේමදාස මැතිතුමා ගැන. මොකද මේ අවස්ථාව තමයි මේ දේශපාලන වැඩ කරේ අපි. මේ ජාතික ප්‍රශ්න කරනකොට වැඩේ කරේ නැහැ අපි. මම ඊතර ආඩපාඩ කරනවා. මොකද ඒක කරන්නේ නැහැ මේක අපි. කකුල අදින්න නැහැ. ඒ නිසා අවස්ථාව කරගෙන ජනාධිපතිතුමා විශ්තු හොයන්න. හැබැයි ප්‍රශ්න වාගේ දැන් ඔබතුමාගේ ඉන්න පැත්තේ අය ඔතුමාට කිංගද කියලා බලන්න. ඒක අපිට ඕන. දැනගන්න ඕන. ඒක අපිට පේන්නේ නැහැ. දිනන හොඳයි. අපේ ප්‍රශ්න අනතුරු මැතිතුමා කතා කරන විදියට සුසිල් කතා කරන විදියට මේ පිටියන හොඳයි. ඒක හොඳයි අපිට අවශ්‍ය එකයි. මේ ප්‍රශ්න මේ මිතුමා කියනවා වගේ කුමාස් වෙල්කම් කියනවා වගේ අපි ඉවර කරමු මේ සම්පූර්ණ මේක. ඡන්දයක් තියන්න ඉවර කරමු මේක. ප්‍රශ්නයක් නැහැ. ඒ නිසා මේක දෙකසර 13 ප්ලස් කියනවා මයිනස් කියනවා ප්ලස් කියනවා මයිනස් කියනවා කිව්වේ නැහැ කියලා. එහෙම නැහැ. එක තැනකට ඉන්න අපි.
එකතර ඉන්න. පළාත් සභාව මේ රටට ව්‍යවස්ථාව තුළ ඇතුළේ ඇවිල්ලා ඉවරයි. ඒක ආපහු යවන්න බෑ. ඒ බලතල ටික වෙනස් කරගමු ඕන නම් එක සාකච්ඡා කරගමු. නමුත් ඒක ඒ තරණට යන්න එපා. හරි මන්ත්‍රීතුමා ඉක්මන් කරන්න. විවාදයකට යන්න වෙලාවක් නෑ අපිට. I want to reply to Honorable Mano Ganeshan. මම එකක් කියන්න කැමතියි. දැන් අපිට කරන්න තියෙන්නේ මේවා ආපහු වාද විවාද කරන්න නෙමෙයි. අදාළ කෙටුම්පත් පනත් කෙටුම්පත් ආව මේ ගැන තීරණයක් අරගන්න. මගෙන් අහනවා මහින්ද රාජපක්ෂ මැතිතුමා ගැන. මම මේ ගැන සඳහන් කරේ කැබිනට් මණ්ඩලයේ ඉන්න ඇමතිවරුන්ට විතරයි. කතාව ගැන කිව්වේ නැහැ. මෙතෙන්ට ආවා. ඉතින් තමුන්නාන්සලා මට කියන්නේ මේ රාජපක්ෂ යට වෙන්න එපා තනියම වැඩ කරන්න කියලා. තනියම වැඩ කරනකොට ඇයි රාජපක්ෂ යට උනේ නැත්තේ කියලා. දෙක එකක් තීරණය කළා කියන්න මට කියන්න මොකද්ද මං කරන්න ඕනේ? මට කියනවා රාජපක්ෂට යට වෙලා වැඩ කරන්න එපා කියලා. එහෙම වැඩ කරාම කියන රාජපක්ෂ යට වෙලා වැඩ කරන්න කියලා. ඉතින් මේ නියම රාජපක්ෂවාදී කරුණා කළා මන්ත්‍රීතුමාලා නිස්සද්ද වෙන්න. විවාදයක් ඕන නම් විවාදේ වෙනම දිනයක ගන්න. අද දැන් ඕක කරන්න වෙලාවක් නෑ. ගරු කතානායකතුමනි මම එකක් යෝජනා කරනවා. මේ ප්‍රශ්නේ ගැන මං හිතන්නේ ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ සියලු දෙනාම මේ පැත්තේ ඉන්න අය විතරක් නෙමෙයි. ඒ ලයිස්තුවේ ආවේ මේ පැත්තේ ඉන්නත් මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ ප්‍රධානත්වයෙන් මුණ ගැහිලා තීරණයක් අරගන්න. මම නෙමෙයිනේ කිව්වේ. ඔයගොල්ලෝනේ කිව්වේ මහින්ද විපක්ෂයෙන් කිව්වේ මොකද්ද මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා කරන්නේ. ඔයගොල්ලෝ ඔක්කොම එක්ක හම්බෙලා දැස්වීමක් තියලා කරන්න. මට වැඩක් නැහැ. අද දිනට නියමිත කටයුතු. කරු ශ්‍රීධරන් මන්ත්‍රී ඔබතුමාට අවස්ථාව දුන්නා ජයසිරි මන්ත්‍රීතුමා. ஸ்ரீதரன் மந்திரிமார் කියන්න දෙයක් කියන්න ඉක්මනට. கௌரவ சபாநாயகர் அவர்களே, நான் நினைக்கிறேன் இந்த 13வது திருத்தம் பற்றி அதை இந்த நாட்டிலே குழப்பி விட வேண்டும் என்பதில் ஜனாதிபதி வெற்றி கண்டிருக்கிறார். இன்றைக்கு இங்கே பேசிய பல்வேறுபட்ட தரப்புகளையும் நான் பார்க்கிற பொழுது முழுமையாக இந்த நாட்டிலே ஒரு தீர்வு வரக்கூடாது என்பதில் அவர்கள் மிக தெளிவாக இருக்கிறார்கள். ஆகவே அடுத்த ஒரு தேர்தலை நோக்கிய நிலையில் ஜனாதிபதியும் இந்த நாட்டிலே அந்த 13ஐ ஒரு குழப்பமான சூழலுக்குள் கொண்டு வந்திருக்கிறார் என்பது மட்டும் மிக தெளிவாக தெரிகிறது. இந்த நாட்டிலே ஒரு பிரச்சனை இனப்பிரச்சனைக்கு தீர்வு காணப்பட வேண்டுமா இல்லையா என்பதில் எத்தனை சிங்கள தலைவர்கள் நீங்கள் தெளிவாக இருக்கிறீர்கள். ஆக முதலிலே நீங்கள் தீர்வு காண்பதற்கு தயாராக இருந்தால் தமிழ் மக்களுடைய அரசியல் அபிலாசைகளை அவர்களுடைய எண்ணங்களை பிரதிபலிக்கக்கூடிய வகையில் 80 வருஷங்களுக்கு மேலாக அவர்கள் பட்டிருக்கிற துன்பங்கள் துயரங்களுக்கு ஒரு முடிவு எட்டினால் இந்த நாட்டை அபிவிருத்தி செய்வதில் கூட அவர்கள் ஒரு பெரிய பங்காளிகளாக இருப்பார்கள் என்பதைத்தானே பல தடவைகள் சொல்லப்படுகிறது. அப்படி என்றால் நான் கேட்கிறேன், தமிழ் மக்களிடம் வடக்கு கிழக்கிலே வாழுகின்ற மலையகத்திலே வாழுகின்ற கொழும்பிலே வாழுகின்ற தமிழர்களிடம் நீங்கள் ஒரு பொதுசன வாக்கெடுப்பு நடாத்த தயாரா? தமிழர்களுக்கு சமஷ்டி அடிப்படையில் ஒரு தீர்வு வேண்டுமா இல்லையா, அல்லது அவர்கள் தனித்து செல்ல வேண்டுமா இல்லையா என்பதற்கு நீங்கள் ஒரு பொதுசன வாக்கெடுப்பு நடத்த தயாராக இருக்கிறீர்களா தமிழர்களுடைய மனங்களை அறிந்து? ஆகவே நீங்கள் வெறுமனே உங்களுடைய அதிகாரத்திற்குள் நீங்கள் சொல்லுவதை கேட்டுத்தான் தமிழர்கள் இருக்க வேண்டும் என்றுதான் நீங்க எல்லாரும் பேசுகிறீர்கள். ஆகவே இது மிக மிக மோசமான ஒரு நிலைமை. இதிலிருந்து முதல் வெளியிலே வாருங்கள். இனவாத சிந்தனைகளிலிருந்தும் இனவாத கருத்துக்களிலிருந்தும் வெளியிலே வந்து நீதியான முறையில் இந்த பிரச்சனைக்கு தீர்வு காண நீங்கள் உங்களுடைய மனங்களை மாற்றுங்கள். தயவு செய்து இதை குழப்பாதீர்கள். நான் நினைக்கிறேன் இதெல்லாம் குழப்பமாகிவிட்டு தேர்தலும் நடக்காது, தீர்வும் வராது. ஆனால் இந்த நாட்டை தலைவர்களை ஒரு குழப்பத்தில் வைத்திருப்பதில் இப்போதைய அரசு வெற்றி கண்டிருக்கிறது. ගරු ජයසිරි මන්ත්‍රී ඔබතුමා දැන් හැමතිස්සෙම කතා කරලා මේකේ තවත් ඉතුරු කරලා තියෙනවද? මොනවා කතා කරන්නේ? Can I clarify the questions of Mr. Siddharthan? Yes, please. MP, he is the only Tamil MP who raised an issue. Firstly, on having this federalism, with you cannot the Tamils only? No, you can't. Under electorate with the whole country or people of 2 provinces. So that's unless they change the constitution. But I have taken into view what the Tamils have wanted, and they have been suffering. But don't call, now you're calling me a Sinhala racist, and Honorable Ratana is calling me a Tamil supporter. So where the hell do I know? Where is he now? So but no, I understand what you're having. All I want is to ensure that the 13th amendment is implemented, because you are spending ₹500 billion. People of the north don't get this thing. People of the south, people are poor, they are not getting any benefit.
So let's do it. When you do it, it also resolves part of the issues there. I am trying to act within the constitution. But if he wants to talk or anything else, I am prepared. I know he represents an area where people are undergoing a lot of suffering. I understand that. But the best is that we all get together and see how we can resolve it. And thank you. Oh. වීරසුමන වීරසිංහ මන්තුමා ඉක්මනට කියන්න. මොකද කතානායකතුමනේ ජනාධිපතිතුමා මේ පාර්ලිමේන්තුවට ඇවිල්ලා මෙහෙම කතා කරනක හොඳයි. හැබැයි මේ රටේ මූලික ප්‍රශ්නේ අද 13ද. මේ පළාත් සභාව බලවත් කරන එක, පළාත් සභාව මැතිවරණ දින එක, පළාත් සභා ක්‍රමයෙන් පිනිසිර දේශපාලන පක්ෂවලදී අපි එකඟයි. හැබැයි අද මූලික ප්‍රශ්නය උතුරේ මිනිස්සුවත් 13 ඉල්ලන්නේ නැති වෙලාවක මේ රටේ පළාත් සභාව සම්පූර්ණ අකුරලා දාලා මැතිවරණයක් තියන්නේ නැතුව මේ බලය ගන්න නෙවෙයි තියෙන පළාත් සභාවවල අඩුම ගානේ ඡන්දය තියන්න. ඔබතුමා ඔක විවාදයකට ගන්න. විනාඩියක් කතානායකතුමනේ මම ඔබතුමාගේ ඉල්ලන්නේ ජනාධිපතිතුමාගේ ඉල්ලන ප්‍රධාන කාරණාව මේ පාර්ලිමේන්තුවේ කාලය පාවිච්චි කරන්න රටේ මූලික ප්‍රශ්න වලට. අද ගොවියට බොන්න වතුර ටික නැහැ. ගොවියට ගුබුරු කරන්න වතුර ටික නැහැ. හරි ඒක විවාදයකට ගන්න. තව ඔබතුමා කතා කරන්න ඕනේ අද. රටේ ආර්ථික සම්පූර්ණ බංකොලොත් වෙලා ඒක නිසා කරු කතානායක මොකද රාජකරණ මන්ත්‍රීතුමාගේ පොයින්ට් ඔෆ් ඕඩර් එක? ගරු කතානායකතුමනි මේ මුළු විපක්ෂයම අහන්නේ ජනාධිපති රනිල් වික්‍රමසිංහ මැතිතුමාගේ යෝජනාව අහනකොට මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමාගෙන් අපි ප්‍රශ්නයක් ඉදිරිපත් කරා පක්ෂයේ මතය මොකක්ද කියලා. එතුමාගෙන් අහනකොට ආයි රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමා නැගිටලා එතුමා වෙනුවෙන් උත්තර දෙනවා. ඒක හින්දා අපිට අවශ්‍යයි ආණ්ඩුවේ මතය මොකද පොදු ජන පෙරමුණ නෑ ඇති බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි. අද දිනට නියමිත කටයුතු. පිළිතුරු දුන්නා. කියන්න මං කැබිනට් එක හැර වෙන කාටවත් එව්වේ නෑ කියලා. ඉතින් මේ මං දන්නවා මේ ඔබතුමයි රාජපක්ෂ අතර තියෙන නෑකම මට කියන්න වැඩක් නෑනේ. ඉතින් මට ඇවිල්ලා කියන්නේ. හරි. ලිපි ලේඛනාදී පිළිගැනීම ගරු අග්‍රාමාත්‍යතුමා සභානායකතුමා ඇති සභානායකතුමා ලිපි ලේඛනාදී පිළිගැනීම අග්‍රාමාත්‍යතුමා කරු කතානායකතුමනි